වාසනාවන්ත සුබ උදෑසනක් ප්‍රාර්ථනා කරනවා අදත් සුපුරුදු විදිහටම. ඔබ දන්නවා රිලැක්ස් ටීවී තීර්ථ යාත්‍රා තුළින් අපි අද දවසේදී අද මේ මොහොතේදී අපි සූදානම් වෙන්නේ ඔබත් එක්ක ඔබේ ජීවිතයට වටිනා කාරණාවක් සාකච්ඡා කරන්නට කියලා. සුපුරුදු විදිහටම අපි උදෑසන මේ විදිහට ඔබේ ජීවිතය අර්ථවත් කරන්න උත්සාහ කරන්නේ දවස ආරම්භයේම ජීවිතය අර්ථවත් වුණොත් අපේ ඉදිරි පැය ගණන සාර්ථකව ජීවත් වෙන්නට පුළුවන්. අපි ජීවිතයේ හැම දෙයක්ම ආරම්භ කරන්නට මත්තෙන් අපේ පිරිසිදුකම කියන එක අපි නිරන්තරයෙන් අපේ ශරීරය තුළ අපේ වටපිටාව තුළ තහවුරු කරගන්නට උත්සාහ කරනවා. ඉතින් පිරිසිදුකම කියන එක අපිට අත්‍යවශ්‍ය කාරණාවක්. ඒක දුර අතීතයේ සිටම මේ දක්වා එන කාරණාවක්. විශේෂයෙන්ම පිරිසිදු වීම සඳහා අපේ ලෝකයේ විවිධ නිෂ්පාදන වර්ග එළි දක්වලා තිබෙනවා. හැබැයි මේ සියලු නිෂ්පාදනයන් එන්නට මත්තෙන් අපි ස්වභාවිකව පිරිසිදු වුණ කොට්ටාසයක්. මොකද මනුෂ්‍ය කොට්ටාශය කියලා කියන්නේ නිරන්තරයෙන් පිරිසිදු වීම කියන කාරණාවම මුල් තැනක් කරගත්තු ජීවිත. එනිසාම අපි යෝග සමග කතා කරනකොට පිරිසිදු භාවය කියන එක විශේෂයෙන්ම අපි ඉදිරියට අරගෙන එනවා. එනිසාම අපි අද කතා කරන්න සූදානම් වෙන්නේ මේ පිළිබඳව. අපේ අභ්‍යන්තර ශරීරය කොයි විදිහටද පිරිසිදු කරගන්නේ කියන එක. දැන් ස්නානය කරනවා, මූණ කට හොදනවා, දත් මදිනවා, මේවා අපේ බාහිර ශරීරය පිරිසිදු කරගන්නට කරන දේවල්. හැබැයි අභ්‍යන්තර ශරීරය කොහොමද පිරිසිදු කරගන්නේ? කෙනෙකුට ගැටලුවක් ඇති වෙන්න පුළුවන්. මේ අභ්‍යන්තර ශරීරය කියන්නේ මොකක්ද? මේක පිරිසිදු කරන්නේ කොහොමද? අපිට එහෙම ඇතුළට යන්න පුළුවන්ද ශරීරේ? බෙහෙතක් බීලද මේ දේ කරන්නේ? නැත්නම් වෙන ද්‍රව්‍යයක් අපේ ශරීරය තුළට ශරීරගත කරගෙනද කියන කාරණාව ඔබට මතක් වෙන්නට පුළුවන්. හැබැයි ඒ සියලු කාරණාවන් නෙවෙයි අපි කතා කරන්නේ. වෙනත් විදිහක වෙනත් මානයක් ඔස්සේ තමයි මේ දේවල් සිද්ධ කරන්නේ. ඒ නිසාම තමයි අපේ අතීතයේ හිටපු බොහෝ ජාතීන් වසර ගණනාවක් ජීවත් වුණා. සමහර විට ඔවුන් වයස අවුරුදු 100 පැනලා ජීවත් වෙලා තිබෙනවා. පරමායුෂ වින්දනය කරලා තිබෙනවා. ඒ අභ්‍යන්තර ශරීරයේ තිබුණු සුපිරිසිදුතාවය නිසා. අපි අද යෝග වැඩසටහනෙන් තීර්ථ යාත්‍රා යෝග වැඩසටහනෙන් අපි කතා කරන්නේ ඒ පිළිබඳව. සුපුරුදු විදිහටම අපි ආරාධනය පිළි අරගෙන අද දවසේදී රිලැක්ස් ටීවී මැදිරියට පැමිණි ධරණි යෝගායතනයේ නිර්මාතෘ ඒ වගේම මෙහි අධිපතිත්වයේ දරන නයනා වෙල්කම්. අයිබෝන් සුබෝදෑසනක්. ඉතින් නයනත් එක්ක අපි අද මේ දේවල් බොහොම පුළුල්ව කතා කරන්නට සූදානම්. ඇගේ දැනුම ඔබට අරගෙන එන්නට සූදානම්. ඒ වගේම අද දවසේදීත් අපි ප්‍රායෝගික ක්‍රියාකාරකම් කිහිපයකුත් ඔබ වෙනුවෙන්ම සූදානම් කරලා තිබෙනවා. ඉතින් එනිසා ඔබට බොහොම ආදරයෙන්, බොහොම ගෞරවයෙන්, ලෙන්ගතුකමින් යුතුවම ආරාධනා කරනවා රිලැක්ස් ටීවී මේ හොරා එකහමාර පුරාවටම අපිත් එක්ක රැඳී සිටින්නට කියලා. සුපුරුදු විදිහටම නැවතත් මතක් කරනවා අපේ මතක් කිරීම. ඔබේ සියලුම හිත මිතුරන්ට දැනුවත් කරන්න රිලැක්ස් ටීවී නරඹන්නට කියලා. ඒ වගේම රිලැක්ස් ටීවීට ඔබට පුළුවන් ලියන්නට රිලැක්ස් ටීවී එකට කතා කරන්න පුළුවන්. ඔබේ අදහස්, යෝජනා, චෝදනා මේ තිරේ දිස්වන දුරකථන අංකය ඔස්සේත්, තිරේ දිස්වන ලිපිනය ඔස්සේත් අපට ලියා කියා එවන්නට පුළුවන්. අපි අද කතා කරන්නට සූදානම් වෙන්නේ අභ්‍යන්තර ශරීරයේ පිරිසිදුකම් පිළිබඳව. දැන් මේ දවස්වල මේ කොරෝනා සංගතය පැතිරිලා තියෙනවා. ඉතින් අපි හැම වෙලාවෙම මාස්ක් එකක් දාගෙන ඉන්නේ. ඉතින් ඔයගලන් දන්නවා පැය ගාණක් එක දිගට මාස්ක් එක දාගෙන ඉන්නවා. අපි හුස්ම පිට කරනවා. ඊළඟට ඒකම තමයි ආපහු මෙහෙම ගන්නෙත්. ඉතින් එතකොට අපේ ඇඟ ඇතුළත ඇත්තටම පිරිසිදු වෙන්නේ නැහැ. ගොඩක් වෙලාවට මේ මාස්ක් එක දිගට දාගෙන ඉන්නකොට මේ අපිරිසිදු වාතය තමයි අපි නැවතත් ගන්නෙ. නමුත් ඉතින් අපි පරිස්සම් වෙන්න ඕන නිසා මාස්ක් එකක් දාගෙන යනවා. ඒක නිසා මට හිතුණා මේ අපේ නිවසේ ඉන්න අයට රිලැක්ස් ටීවී හරහා කොහොමද අපි මේ මාස්ක් එක දාගෙන ගිහිල්ලා ඇවිල්ලා අපේ ඇතුළත පිරිසුදු කරගන්නේ සහ කොහොමද මේ අපේ ඇතුළත යෝගා ව්‍යායාම තුලින් මොකද්ද ඒක කොහොමද අපේ ශරීරය පිරිසුදු කරගන්නේ කියලා දෙන එක ඊට වැඩිය වටිනවා කියලා. ඔව්. ඒක තමයි අපි කතා කළෙත් අපි වැඩසටහන පටන් ගන්න කලිනුත් අපි හිතුවා මේ වැඩසටහන කොහොමද වඩාත් නිවැරදිව කරන්නේ කියන එක. කියන්නේ නිවැරදි දේ වඩාත් නිවැරදිව ප්‍රේක්ෂක ඔබට ලබා දීම තමයි අපේ යුතුයකම. රිලැක්ස් ටීවී නිරන්තරයෙන් මේ වගකීම යුතුයකමක් කොට සලකගෙන ඉදිරියට අරගෙන යනවා. ඒ නිසා තමයි අපි අද අර ජ්‍යෙෂ්ඨ පුරවැසියෝ වෙනුවෙන් කරන්නට යන ව්‍යායාම ටික පොඩ්ඩක් පැත්තකින් තියලා ඒ ව්‍යායාමයත් සාර්ථක කරගන්නට අපි ටිකක් වෙනත් මාතෘකාවක් ඔස්සේ අරගෙන වඩාත් පෝෂණය කළ සුපෝෂිතව ඉදිරියට ඒ දේවල් සිද්ධ කරන්නට. හැබැයි
ඔබ අමතක කරන්න එපා අපි පොරොන්දු කඩ කරන්නේ නැත. රිලැක්ස් TV අපි ඔබට පොරොන්දු වුණා නම් ඒ විදිහටම පොරොන්දු ඉෂ්ට කරනවා කියන එකත් ඔබට මේ මොහොතේදී අපි සපත කරනවා. හරි. අපි කතාවට සූදානම් වෙමු, සාකච්ඡාවට සූදානම් වෙමු. දැන් කොහොමද අපි අභ්‍යන්තර ශරීරයක් පිරිසුදු කරගන්නේ? දැන් අපි දන්නවා බාහිර ශරීරය අපිට පිරිසුදු කරගන්න පුළුවන් නාලා, දත් මැදලා, මොන හොදලා සුපුරුදු විදිහටම අපි දවස ආරම්භ කරන විදිහෙන් තමයි අපි කොහොමත් පිරිසුදු වෙන්නේ. හැබැයි අභ්‍යන්තර ශරීරයක් කොහොමද පිරිසුදු කරගන්නේ? ඔව්. මාදව ඇත්තටම හොඳ ප්‍රශ්නයක් නේද? කොහොමද අභ්‍යන්තර ශරීරය පිරිසුදු කරගන්නේ? හත යෝග ප්‍රදීපිකාවේ සඳහන් වෙනවා ශරීරයේ පිරිසුදු කර ගැනීමේ ක්‍රියාවලින් 6ක් ගැන. ඒකට අපි කියනවා ෂඩ් ක්‍රියා කියලා. ෂඩ් කියන්නේ 6යි කියන එක. එතකොට ක්‍රියාවලින් 6ක් සඳහන් වෙනවා. 1 කපාලභාති, 2 ත්‍රටාක, ඊළඟට නෙත්ති, ඊළඟට වාස්ති, ඊළඟට නවුලි, දෝති. මේ වගේ ෂඩ් ක්‍රියා 6ක් සඳහන් වෙනවා. එතකොට මේ අපි මුලින්ම බලමු කපාලභාති. කපාලභාති වලදී ඇත්තටම සිද්ධ වෙන්නේ, කපාල කියන්නේ සංස්කෘතික නමක්. කපාල කියන්නේ ස්කල් එක. භාති කියන්නේ ෂයින් වෙනවා, දීප්තිමත් වෙනවා. එතකොට දැන් මේ ක්ලෙන්සින් එක කරාම අර තට්ටේ පෑදිලා වගේ දීප්තිමත් වෙන එක නෙමෙයි. ස්කල් එක, හිස් කබල ඇතුළත කොහොමද ඒ දීප්තිමත් වෙන්නේ? ඇත්තටම කියනවා හරියට මේ ලකු මේ වගේ බ්‍රයිට් ලයිට් එළියක් දැම්ම වගේ දීප්තිමත් වෙනවා කියලා මේ කපාලභාති කරාම. ඉතින් ඒ කපාලභාති කරන විදිහ මම චුට්ටක් පස්සේ කියලා දෙන්නම්. මේ 6 ගැන පොඩි හැඳින්වීමක්. ඊට පස්සේ ත්‍රටාක. ත්‍රටාක කියන්නේ මේ අපේ S2 කොහොමද පිරිසිදු කරගන්නේ? S යට ගොඩක් අයගේ කළු වෙලා තියෙනවා. ඊළඟට S දුර්වලතාව වෙලා තියෙනවා. එතකොට මේ ත්‍රටාක කියන යෝග සාධනාවෙන් ඒ ෂඩ් ක්‍රියාවකින් කරන්නේ මේ S2 අපේ පිරිසිදු කරගන්න ක්‍රමයක් ගැන. ඊළඟට නෙත්ති කියලා තියෙනවා. නෙත්ති වල සූත්‍ර නෙත්ති කියලා තියෙනවා, ජල නෙත්ති කියලා දෙකක් තියෙනවා. එතකොට ජල නෙත්ති කියලා කියන්නේ අර ඔයා දැකලා තියෙනවද මන්ද පොඩි පොට් එකක් තියෙනවා. ඒ පොට් එකට ලා රස්නි වතුරයි ලුණු වතුරයි මික්ස් කරලා ඒකෙන් ඒ පොට් එකේ මේ වගේ පොඩි කටක් තියෙනවා. ඒ කට මෙහෙම නැමිලා අපේ මේ නාස්පුඩුවට තිබ්බහම ඔක්කොම වතුර ටික මේ නාස්පුඩුවෙන් ගලාගෙන එනවා. එතකොට අපේ මේ නාස්පුඩු හොඳට පිරිසුදු වෙනවා. ඊළඟට අනිත් පැත්තට මෙහෙම තියලා මේ පැත්තෙන් වතුර දැම්මහම එන එක ක්‍රමයක් තියෙනවා. ඉතින් ඒකෙදි වෙන්නේ මේ ජල නෙත්ති කියලා කියන්නේ ඇත්තටම මේ අපේ නාස්පුඩු කොහොම හොඳට පිරිසුදු වෙනවා ඒ ජල නෙත්ති ක්‍රමයෙන්. ඊළඟට සූත්‍ර නෙත්ති කියලා කරනවා. ඒක ඉන්දියාවේ තියෙන පොඩි රබර් පටියක් වගේ එකක්. ඒක දාන විදිහක් තියෙනවා. මේ නාස්පුඩුවක් ඇතුළතින් දාන්න තියෙන පොඩි හිලක් තියෙනවා. මෙතනවා දන්නවත් දන්නේ. මෙහෙම දාලා මෙහෙම කට ඇතුලෙන් ගන්න තියෙන්නේ. අරගෙන මෙහෙම කරාම මේ අපේ නාස්පුඩු හොඳට උගුර මේ ඔක්කොම පිරිසුදු වෙනවා. අර සෙම එහෙම බැඳලා තියෙනවා නම් ඒවා නැති වෙලා යනවා. ඒක තමයි නෙත්ති. ඊළඟට දෝති කියලා එකක් කරනවා. දෝති කියලා කියන්නේ අර ඔයා දැකලා ඇති මේ අර මොනවාද තුවාලෝතන මොනවාදකට කියන්නේ මේ ගෝස් එක තියෙන්නේ. ඒ ගෝස් එක මේ හරියට විතර කෑල්ලක් විතර අරගෙන ඒක අපි ගිලිනවා. ගිලිලා පොඩි කෑල්ලක් තියා ගන්නවා. තියලා පුළුවන් උඩරිමේ උගරට යනකම් ඒක කර ගිලිනවා. ගිලිලිවල චුට්ටක් වෙලා ඉඳලා මෙහෙම ඇදලා ගන්නවා. එතකොට මේ උගුරේ හිර වෙලා තියෙන ඒ සෙම ගතිය ඒ ඔක්කොම පිරිසුදු වෙලා තමයි එළියට එන්නේ. ඊට පස්සේ හොඳට පිරිසුදු වතුර ටිකක් බොනවා. ඉතින් ඒක තමයි දෝති කියලා කියන්නේ. ඊළඟට වමන දෝති කියලා තව එකක් කරනවා අපි. ඒක ඇත්තටම හොඳයි. මේ ලා රස්නේ වතුරට අර විදිහටම ලුණු වතුර කලවම් කරලා හොඳ පිරිසුදු ලුණු ගන්න ඕනේ. අරගෙන අපි පුළුවන් තරම් බීගෙන යනවා. උන්ටටම බොන්න ඕනේ. බීල එක තැනක දිනනවා අපිට වමන යන්නේ ඒක. ඊට පස්සේ උඩට වමන කරනවා. මේ ඇතුලේ තියෙන ඔක්කොම පිත, මේ බඩේ තියෙන පිත ඔක්කොම එළියට යනවා. ඇත්තට මේ යටි බඩ, මේ ඇතුලේ බඩේ ඇතුලේ උන්ටට පිරිසුදු වෙනවා. එකම දේ එදාට සැර කෑමක් කන්න හොඳ නැහැ. මොකද මේ ඔක්කොම පිරිසුදු වෙලා එළියට එන නිසා අපි සුද්දට උයලා එදාට කන්න ඕනේ. ඉතින් සැර මිරිස් ಜಾති කන්න හොඳ නැහැ. ඉතින් ඔය වගේ මේ ක්ලීන්සින් එක්සර්සයිස් ෂඩ් ක්‍රියා 6ක් දිගටම යනවා. නමුත් මේවා අපේ පන්තිවල කරන්න ටිකක් අපහසුයි. ඒතර මේ වගේ ටීවී එකකදීත් ඒ ඔක්කොම ටික කියලා දෙන්න බෑ. හැබැයි අපිට එකක් පුළුවන්. ඒක තමයි කපාල භාති කියලා කියන්නේ. එතකොට මේකෙදී අපි කරන්නේ දැන් අපි හුස්ම ගන්නවා පිට කරනවා. පිට කරන්නේ මොනවද? කාබන් ඩයොක්සයිඩ්. එතකොට මේ පිට කරන හුස්මට අවධානය යොමු කරලා අපේ තියෙන මේ හුස්ම ටික වේගෙන් කාබන් ඩයොක්සයිඩ් සහ ටොක්සින්ස් විෂ වායුව වේගෙන් පිට කරලා දානවා. එතකොට පිට කරලා ඉවර වෙලා අපි හුස්ම අරගෙන ඔක්සිජන් අරගෙන පොඩ්ඩක් වෙලා රඳවගෙන ඉන්නවා. එතකොට වෙන්නේ මොකද්ද? අර ඇතුලේ තියෙන ඔක්කොම විස වායුව එළියට ගිහිල්ලා
ඇතුළට ගන්නේ ඔක්සිජන්. එතකොට මේ ඇතුළ නාඩි ටික හොඳට පිරිසුදු වෙලා තියෙන්නේ. ඔක්සිජන් අරගෙන රඳවගෙන ඉන්නකොට Tamanට පුළුවන් ප්‍රමාණයක් ඇතුළේ නාඩි පිරිසුදු වෙලා හොඳට ඔක්සිජන් අරගන්නවා. ඊට පස්සේ මේ රතු රුධිරාණු හොඳට සුපෝෂණය වෙනවා. විශේෂයෙන් ඔය මේ සමේ ඩිසීසස් ඒ කියන්නේ එක ප්‍රශ්න තියෙන රෝග තියෙන අයට මේක ගොඩාක් හොඳයි. අනිත් එක විශේෂයෙන්ම හතිය තියෙන අයට හතිය තියෙන අයට මේක ගොඩාක් හොඳයි කපාලභාති. හැබැයි අර තියෙන වෙලාවට සූර්ය නමස්කාරය වගේ තියෙන මොහොතේ කරන්න හොඳ නැහැ කපාලභාති. හැබැයි ඊයේ හැදුනා හෙට හැදේ කියලා නොකර ඉන්නත් හොඳ නැහැ මාදව. ඒ තරමටම හොඳයි. හොඳ ක්ලෙන්සින් එක්සර්සයිස් එකක් ශරීරය ඇතුළත පිරිසුදු කර ගැනීමේ ක්‍රියාවලියක් කපාලභාති කියන්නේ. විශේෂයෙන් පිරිසුදු වෙන්නේ අපේ පෙනහළු සහ නාස්පුඩු කරනකොට ඒක පෙනේ කොහොමද කියලා හොඳට අපේ පෙනහළු පිරිසුදු වෙනවා, නාස්පුඩු පිරිසුදු වෙනවා. එතකොට ඉබේම අපේ ඇතුළ පිරිසිදු වීමකට ලක් වෙනවා. හොඳයි. මම බොහොම සාවධානව අහගෙන හිටියේ නයන මේ කාරණාවන් කොච්චර දුරට විද්‍යාත්මකව තහවුරු කරලා තියෙනවද නැද්ද කියන කාරණා. මොකද මේ දැන් අර ඔබ කියපු සමහර ප්‍රායෝගික දේවල් අපිට අහගෙන ඉඳලා සමහර අය කරන්න උත්සාහ දරයි. හැබැයි ඒවා බොහොම භයානක වෙන්න පුළුවන්. අපි ඒකත් මතක් කරන්න ඕනේ නයන. මොකද සමහර කෙනෙක් වැඩි හොඳට අර ඔබ කලින් කියපු අර ගෝස් එකක් අරගෙන ගිලලා නැත්තම් එහෙම නැත්තම් අර ලණුව නූල වගේ එක නහය තුලින් දාලා කටින් අරගෙන මේ වගේ දේවල් කරන්න ගියොත් වෙන්නේ විශාල හානියක්. අපි ඒකත් චුට්ටක් මතක් කරමු. මේ වගේ දේවල් කරන්නේ නැතුව ඉන්නවද නැත්නම් ඒවා කරන්නේ කොහොමද කියන එක අපි පොඩ්ඩක් කෙටියෙන් මතක් කරමු. මොකද ආරක්ෂාව කියන එක අතිශයින් වැදගත් නිසා. ඔව් මාදව ඇත්තටම මේ ඒ දේවල් මම මතක් කරේ කරන්න පුළුවන් කියන එක සහ පිරිසුදු වෙන්නේ කොහෙද කියන එක. හැබැයි ඉතින් මේ දේවල් කරන්න ගුරුවරයෙකු යටතේ තමයි මේ අනිත් මේ ශරීරය පිරිසුදු කර ගැනීමේ ක්‍රියාවලින් කරන්න ඕනේ. gedara ඉඳගෙන ජල නෙත්තිවත් සූත්‍ර නෙත්තිවත් අර දෝතිවත් කිසිම දෙයක් කරන්න එපා. හැබැයි gedara ඉඳන් කරන්න පුළුවන් දේ තමයි අපි රිලැක්ස් ටීවී ඔස්සේ ඔයගලන්ට ගේන්නේ කපාලභාති. ඉතින් අපි ඔබ වෙනුවෙන් අරගෙන ඉන්නේ ඔබට කරන්නට පුළුවන්. ඒ කියන්නේ රූපවාහිනී මැදිරියක් තුල සාර්ථකව කරගෙන ඔබට පෙන්වන්නට පුළුවන් කරුණු කාරණාවන් විතරයි අරගෙන ඉන්නේ. අපි ඒක බොහොම වගකීමෙන් කියනවා. හැබැයි අර කලින් කියපු ක්‍රම 6 නේද? ඒ ක්‍රම 6 අර සමහර ප්‍රායෝගික ක්‍රියාකාරකම් කරන්නට යන්න එපා කියන එක අපි මතක් කරන්නට ඕනේ. ඒ ඔබේ ආරක්ෂාව වෙනුවෙන් තමයි කරන්නේ. රයිට්. අපි කතා කරමු මේ කපාලභාති කියන කාරණාව පිළිබඳව. කොහොමද මේ පිරිසිදු වීම සිද්ධ වෙන්නේ? ඒ කියන්නේ අපි හුස්මක් අරගත්තාම කොයි විදිහට පිරිසිදු වීම සිද්ධ වෙන්නේ කියන එක කතා කරමු. ඊට මත්තෙන් අපි පළවෙනි විරාමය අරගෙන එන්නට ඕනේ. හොඳයි. අපි නැවතත් රිලැක්ස් ටීවී තීර්ථ යාත්‍රා අද දවසේ යෝග පිළිබඳව වැඩසටහන ඔබට ඔබේ ජීවිතය නිරෝගීව තබා ගන්නට අවශ්‍ය කරන ප්‍රායෝගික ක්‍රියාකාරකම් සහිත රූපවාහිනී නාලිකාවක අරගෙන එන බොහොම ප්‍රයෝජනවත් වැඩසටහනක්. මොකද අපට ලැබිලා තිබෙන යෝජනාවලින් අදහස් වලින් පැහැදිලි වෙන්නේ මේ වැඩසටහන් ඔවුන්ගේ ජීවිත තුළට කොයිතරම් දුරට සාර්ථක කරගෙන තිබෙනවද, ඔවුන්ගේ ජීවිත තුළට මේවා ළඟා කරගෙන තියනවද කියන එක අපට පැහැදිලි වෙනවා. ඉතින් ඔබට බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා ඔබේ අදහස් අපට ලියාවීම සම්බන්ධයෙන්. අපි විරාමයට කලින් මතක් කළා මේ කපාලභාති පිළිබඳව මතක් කරන්න. ඒ කියන්නේ කොහොමද මේ දේ සිද්ධ වෙන්නේ, මේ අභ්‍යන්තර පිරිසුදුකම කොහොමද මේ කියන ව්‍යායාම මාලාව ඔස්සේ සිද්ධ වෙන්නේ කියන එක අපි කතා කරමු නයන. ඔව් මාදව ඇත්තටම මේ කපාලභාති කියන ව්‍යායාමය කරන්න ඕනේ ඇත්තටම හිස් බඩ උදේවරුේ. එහෙම නැත්නම් හවස ඔක්කොම වැඩ ටික කරලා ඉවර වෙලා හවස. හැබැයි එකම දේ මේ අපිට මේ කපාලභාති කරාම අපි නැවුම් වෙනවා, අපි අලුත් වෙනවා, අපි තරුණ වෙනවා කියනවා. එතකොට අර හවසට කරාම නිින්ද යන්නේ නැහැ. ඉතින් කාට හරි මේ පාඩම් කරන්න තියෙන කෙනෙක් නම් විශේෂයෙන්ම දැන් අද රෑ නිදි මරාගෙන පාඩම් කරන්න ඕනේ, නිින්ද යනවා, අපහසුයි. අනේ ඒ වගේ අයට මේ කපාලභාති කියන ව්‍යායාමයේ ක්ලෙන්සින් එක්සර්සයිස් එක රැට කරනවා නම් හොඳයි. නමුත් සාමාන්‍යයෙන් හිස් බඩ උදේවරුේ අපි මේක කරන්නේ පහසුවෙන් ඉඳගෙන බිම ඉඳ ගන්න ඕනේ. නැත්නම් එහෙම නැත්නම් අර අපහසු නම් පුටුවක ඉඳගෙන හොඳට කොඳුනාර ටික කෙලින් තියාගෙන වේගයෙන් හුස්ම පිට කරන්න
කරන්න ඕනේ. එතකොට පිට කරන හුස්මට විතරයි අපේ මනසේ අවධානය යොමු කරන්නේ. හුස්ම ගන්න එක ගැන අපි හිතන්නේ නැහැ. මොකද වේගෙන් අපි අපේ කාබන් ඩයොක්සයිඩ් ටික නැත්නම් ටොක්සින්ස් අපේ අපිරිසිදු ඒ වාතය අපි පිට කරනවා. පිට කළ ඉවර වෙලා අපි හුස්මක් අරගෙන මේ හුස්ම රඳවගෙන ඉන්නවා. රඳවගෙන ඉන්නකොට මනසේ අවධානය හොඳට යොමු කරන්න ඕනේ මේ ඇහි බැමි දෙක මැද තියෙනවා අපි කියනවා තර්ඩ් අයි එක කියලා. එතකොට හොඳට මේ තර්ඩ් අයි එකට අපේ මනසේ අවධානය යොමු කරන්න ඕනේ. යොමු කරගෙන S2 වහගෙන ඉන්නකොට දැනෙනවා ඒක කොයි විදිහටද ඒ ඔක්සිජන් ටික ගමන් කරන්නේ කියලා. ඉතින් මේ විදිහට වේගයෙන් හුස්ම පිට කරලා තමයි අපේ ඇඟේ ඇතුළත තියෙන ඒ විස වායුව එළියට දාන්නේ. එතකොට මේක හැබැයි මේ මාදව මේ ප්‍රෙෂර් තියන අය කරන්න හොඳ නැහැ. වේගයෙන් ඒක ඒගොල්ලන් බොහොම හිමින් කළ යුතු දෙයක්. ඒක නිසා කවුරු හරි රිලැක්ස් TV බලාගෙන ඉන්න කෙනෙක්ට අධික රුධිර පීඩනය තියෙනවා නම් මේ ක්‍රමය මේක බලාගෙන කරන්න එපා. ගුරුවරයෙක් යටතේ කරනවා නම් හොඳයි සහ බොහොම හිමින් ඒක මං කියලා දෙන්නම්. ඒ බොහොම හිමින් කොහොමද ඒ අපේ තියෙන අපිරිසිදු වාතය පිට කරන්න කියලා දෙන විදිහට කරන්න. නැත්තම් වේගෙන් කරගෙන යන්න එපා මේ අධික රුධිර පීඩනය තියෙන අය. ඒකත් හොඳ නෑ. නයන දැන් අපි මේ දේ කතා කරගෙන යනකොට අපිට මතක් වෙනවා දැන් විශේෂයෙන්ම මේ වීස් එක අපි කියනවා ඇදුම රෝගීන් සම්බන්ධයෙන් තමයි මේ කාරණාව වැදගත් වෙන්නේ. දැන් ඔවුන් සාමාන්‍යයෙන් ඖෂධ අරගෙන ඒ අයට ඒ තත්ත්වේ නැති වුණාට පස්සේ තමයි අපි කරන්න කියලා අපි උපදෙස් ලබා දෙන්නේ. ඔබ උපදෙස් ලබා දෙන්නේ. නෑ මාදව. පොඩ්ඩක් ඒ කතා කරමු. මොකද මේ දැන් ඖෂධත් එක්කලා ඖෂධ ගන්න අයත් එක්කලා සමහර වෙලාවට විවිධ අසංකුලතාවයක් නැති වෙන්න පුළුවන් මෙවැනි එක්සර්සයිස් වලට යනකොට අපි ටිකක් ඒක පොඩ්ඩක් පැහැදිලි කරමු. ඔව්. මාදව ඒක ඇත්තටම ඒක මේ පැහැදිලි කරගන්න ඕනේ ප්‍රශ්නයක් ඇහුවේ. වීස් එකට බෙහෙත් ගන්නවා ඒක ප්‍රශ්නයක් නැහැ. දැන් මම කියන්නේ දැන් හැම වෙලාවෙම වීස් එක හැදෙන්නේ නැහනේ. ගොඩක් වෙලාවට අපි සීතල වතුර ගත්තොත්, කූල් වතුර බිව්වොත්, එහෙම නැත්නම් සීතල මේ වතුර නෑවොත්, එහෙම නැත්නම් සීතල පරිසරයකට ගියොත් මේ වීස් එක හැදෙන්නේ. එහෙමත් නැත්නම් මේ අපේ පෙනහළු වලට මේ කුණු ඒ කියන්නේ අපිරිසුදු වාතය ආවට පස්සේ තමයි වීස් එක හැදෙන්නේ. එතකොට අපි දැන් මේ මොහොතේ මම කියන්නේ මේ මොහොතේ දැන් මට හොඳටම වීස් එක හුස්ම ගන්න බෑ. හොඳටම හතිය හැදෙලා කර ඉන්නවා මම. හැබැයි ඒ වෙලාවේ මේ ව්‍යායාමය කිරීමට සුදුසු නෑ. හැබැයි හැම වෙලාවෙම අපිට මේ වීස් එක එන්නේ නෑ. මාසේ දවස් හැමදාම වීස් එක තියෙන්නේ නැහැ. පිහිම්බිරිසාව තියෙන්න පුළුවන්. පීනසේ පොඩ්ඩක් තියෙන්න පුළුවන්. නමුත් හැම මොහොතෙම වීස් එක එන්නේ නැහැ. එතකොට මේ ව්‍යායාමය කරගන්න පුළුවන්. මේක කළ යුතුමයි ඇත්තට මෙහෙම කෙනෙක්. මම කියනවා මේ ආස්මා තියෙන කෙනෙක්, හතිය තියෙන කෙනෙක් කොහොම හරි මේ කපාලභාති කරලා මේ වීස් එක අඩු කරගන්න ඕනේ. බෙහෙත් බොන එක වෙනම දෙයක්. බෙහෙත් බොන්න. හැබැයි මේ ව්‍යායාමය කරලා ඇඟේ පෙනහළු පිරිසුදු කරලා අපේ ඇඟේ තියෙන විස වායුව එළියට දාන්න. එතකොට අපි නොදැනුවත්වම දන්නේම නැතුව ඇස්ම අඩු වෙලා යනවා. බෙහෙත් බොන එක කළ යුතුමයි. බෙහෙත් බොන එක වෙන දෙයක්. හැබැයි මේ ඒ තියෙන මොහොතේ ඇර අනිත් වෙලාවට එක දිගට දවස් හැමදාම උදේවරුේ මේ ව්‍යායාමය කරගෙන යන්න ඕනේ. ඔව්. අපි කතා කරමු නයන මේ දැන් මේ ව්‍යායාමය කිරීමට පෙර සහ ව්‍යායාමය කිරීමෙන් පසු අපේ ශරීරයට දැනෙන වෙනස්කම පිළිබඳව. මොකද ඒ වෙනස ඒ සැහැල්ලු භාවය නිසා තමයි අපි නිරන්තරයෙන් මේ ව්‍යායාම කරා යොමු වෙන්නට උත්සාහ කරන්නේ. මොකද අපි බලන්නේ ලයිෆ් එක රිලැක්ස් කරගන්න. එතකොට මේ ව්‍යායාම හරහා මේ යෝග මේ ව්‍යායාම මාලාව ඔස්සේ අපිට ඒ ලැබෙන රිලැක්ස් එක කොයි වගේද කියන එක අපි පැහැදිලි කරමු. ඔව් ඇත්තටම දැන් ගොඩක් වෙලාට මේ දවස්වල නම් අපි හැමෝම මාස්ක් දාගෙන නිසා මේ හරියට මේ හුස්ම පිට කරන්නෙත් නැහැ, ගන්නෙත් නැහැ. ඉතින් ඇතුළත ඔක්කොම අපිරිසුදු වෙලා තියෙන්නේ. ඉතින් ඒක නිසා මේ ව්‍යායාමයේ කරාම ඔයගලන්ට දැනෙයි කොහොමද ශරීරයේ ඇතුළත විශේෂයෙන් අපේ පෙනහළු සහ මේ නාස්පුඩු ක්ලියර් වෙන්නේ කොහොමද කියලා ඔයගලන්ට දැනගන්න පුළුවන්. ඇත්තටම නම් හරියටම කපාලභාති කරනවා නම් මාදව මේ හෙම්බිරිසාවක්වත් එන්නේ නැහැ. මේ මට අවුරුදු 5කින් පස්සේ මේ හෙම්බිරිසාව ආවේ මගේ වැරද්දක් නිසා. ඇත්තටම මම මේ කූල් වතුර වීදුරුවක් බීපු නිසා. එහෙම නැත්තම් මට මේ කවදාවත් හෙම්බිරිසාවක් හැදිලම නැහැ අවුරුදු 5කින්. මේ මගේ වැරද්දක් නිසා තමයි ඒ ආවේ. එතකොට මේ ඇතුළත අපේ ලංස් තමයි ක්ලියර් වෙන්නේ. එතකොට ඔයගලන්ට දැනෙනවා මේ ඇතුළත ක්ලියර් වුණාට පස්සේ පෙනහළු පිරිසුදු වුණාට පස්සේ හොඳට ඔක්සිජන් ගන්න පුළුවන්. ඉතින් ඔක්සිජන් ප්‍රාණය අපිට වැදගත්නේ. දැන් ගොඩාක් අයට හුස්ම නැහැ ඇත්තටම.
හුස්ම නැති නිසා තමයි අද ලෙඩ රෝග හැදිලා තියෙන්නේ. මොකද රාජකාරී උදේ ඉඳන් රෑ වෙනකන් මාදව මිනිස්සු රාජකාරී පස්සෙන්ම දුවනවා. මුදල් පසුපසම හඹා යනවා. තමන් ගැන එක මොහොතක් නැවතිලා බලන්නේ නැහැ. ඉතින් මේ එහෙම නිසා තමයි ලෙඩ රෝග අද ඇති වෙන්න ගොඩාක් හේතු වෙලා තියෙන්නේ. විශේෂයෙන්ම ප්‍රෙෂර් ඇති වෙන්න හැමදේම හුස්ම නැහැ මිනිස්සුන්ට. ඉතින් ලන්ස් ක්ලියර් නැහැ. ඉතින් ලන්ස් ක්ලියර් නැත්තම් ඔක්සිජන් අපිට එන්නේ නැහැ. මේ ප්‍රාණ ශක්තිය අපේ තුලට ගලාගෙන එන්න ඕනේ. ඉතින් මේ ලන්ස් පෙනහළු ක්ලියර් වුණාම පිරිසුදු වුණාම ඒකේ කැපැසිටි එක හොඳට වැඩි වෙනවා. ඉතින් හොඳට හුස්ම ඇතුළට අරගෙන ඉන්න පුළුවන් වෙනවා. ඉතින් අපි දන්නේම නැතුව අපි ලෙඩ රෝග වලින් සුවපත් වෙනවා. ඔව්. දැන් අපි කතා කරන්නට ඕනේ විශේෂයෙන්ම මේ අපේ පෙනහළු වල යම් වායු පරිමාවක් තියෙනවා ඊට දරා ගන්නට පුළුවන්. දැන් අපි මේ විදිහට කිසිම උත්සාහයක් දරන්නේ නැතුව සාමාන්‍ය විදිහට හුස්ම ගැනීම සිද්ධ කළත් පිට කළත් අවසානයේදී ඒ ලැබෙන්නට ඕන වාත පරිමාව ලැබෙනවද නැද්ද කියන කාරණාවත් අපි අවධානයට යොමු කරන්නට ඕනේ. මොකද අපි සාමාන්‍යයෙන් හුස්ම ගන්නේ නමුත් මේ ව්‍යායාම හරහා විශේෂිත ව්‍යායාමයක් අරගෙන විශේෂිත ධෛර්යයක් අරගෙන තමයි අපි මේ හුස්ම ගන්න එක සිද්ධ කරන්නේ. මේ ලැබෙන වාත පරිමාව මේ පෙනහළු වල පරිමාව කියන එක වැඩි වෙනවද අඩු වෙනවද මොකද වෙන්නේ අපි ඒක ටිකක් කතා කරමු. ඔව් ඇත්තටම සාමාන්‍ය කෙනෙකුට වඩා යෝගියෙකුගේ පෙනහළු වල පරිමාව වැඩි. මොකද ඒගොල්ලන් ගොඩාක් හොඳට මේ පෙනහළු පිරිසිදු කරගන්නවා නිරන්තරයෙන්ම මේ ක්‍රමය තුලින්. සහ ඊට පස්සේ හුස්ම අරගෙන අපි රඳවගෙන ඉන්නවා. ගොඩාක් වෙලා රඳවගෙන ඉන්න පුළුවන් සාමාන්‍ය පුද්ගලයෙකුට වැඩිය යෝගී පුද්ගලයෙකුට. මට මතකයි මේ කොවිඩ් කාලේ මුලින්ම කියලා තිබුණා හුස්ම රඳවගෙන ඉන්න පුළුවන් කෙනෙකුට මේ කොවිඩ් හැදෙන්නේ නැහැ කියලා. මට මතකද දන්නේ මුලම කාලේ ඔක කිව්වා. ඉතින් මේ ඇත්තටම මට හරි සතුටුයි දැන් අපේ යෝගා කරන මේ රටේ ඉන්න පුරවැසිය යෝගා කරන අය ගොඩාක් ඉන්නවා. ඒ හැම කෙනාටම මේ හෝල් කරගෙන ඉන්න හුස්ම රඳවගෙන ඉන්න පුළුවන් වෙලා තියෙනවා. ඉතින් ඒ හුස්ම රඳවගෙන හිටියාම තමයි අපේ පරිමාව වැඩි වෙලා ඔක්සිජන් සම්පූර්ණයෙන් ගමන් කරන්න පටන් අර ගන්නවා. ඇත්තටම කියනවා කපාලභාති කරාම අපේ ශෛල නැවතත් අලුත් වැඩියා වෙනවා. නැවතත් අලුත් වැඩියා වෙනවා. එතකොට අපි තරුණ වෙනවා කියලා. ඇත්තට මොකද අපේ අවුරුදු 35න් පස්සේ අපේ ශෛල වේගින් දි รา පත් වෙනවා මාදව. ඉතින් එතකොට තමයි අපි වයසට යන්න පටන් ගන්න. ඊට පස්සේ තමයි කට්ටියක් සැලූන් හොයාගෙන ඔය යන්න පටන් ගන්න. හැබැයි ඉතින් සැලූන් වලට යන්න ඕනේ නැහැ. සල්ලි වියදම් කරලා මේ යෝගා කරන එක තමයි මම නම් කියන්නේ සුදුසුම දේ කියලා. ඉතින් අවුරුදු 35න් පස්සේ අපි වයසට යන එක බැලන්ස් කරලා නැවතත් අපේ ශෛල අලුත් වැඩියා වෙන එක අවස්ථාවක් තමයි කපාලභාති කියන්නේ. ඒකට කියනවා මේ කපාලභාති කරාම අපි තරුණ වෙලා නැවුම් වෙලා හරියට මේ අලුත් මේ එළවලුවක් වගේ අලුත් පළතුරක් වගේ අලුත් වෙනවා නැවුම් වෙනවා අපේ ශරීරය කියලා. ෆ්‍රෙෂ් වෙනවා. ඒක නිසා හරිම වටිනවා කපාලභාති කරන එක. ඔව්. ඉතින් වයස 35 නම් 35 පසු කරගෙන යනවා නම් ඔන්න අවස්ථාව තිබෙනවා නැවතත් තරුණ තත්වයට පත් වෙන්න. ඔබ දැනට බන්දිකම් වියපත් වෙලා වගේ නම් හොඳම දේ තමයි මේ කපාලභාති කියන මේ ව්‍යායාම මාලාව ඔස්සේ සම්බන්ධ වෙන එක. මේ ව්‍යායාම ටික නිවසේදී එහෙම නැත්නම් දැන් අපි ප්‍රායෝගිකව දැනුම ලබා දෙනවා. ඒ ඔස්සේ ඔබ අධ්‍යයනය කරලා ඔබට නැවතත් තරුණ වෙන්නට පුළුවන්. හොඳම අවස්ථාව. ඉතින් මේ වගේ මේ ජීවිතය තරුණ කරගන්න තියෙනවා නම් කොච්චර වටිනවද අපිට. ඉතින් අපි හැම වෙලාවෙම උත්සාහ කරන්නේ තරුණ භවය රැකගෙන ජීවත් වෙන්නට. ඒක තමයි අපේ සතුට. අපි තරුණයි කියලා කියනවනම් අපි අහන්න හරි ආසයිනේ. අද ටිකක් වයසට ගිහිල්ලා වගේ නේද කියලා අහන්න එහෙම කැමති නෑ. අපි hina වුණත් අපි ඒක හිත ඇතුලෙන් ටිකක් විඳවනවා වගේ එකක් තමයි තිබෙන්නේ. කොහොම නමුත් අපි මේ සියල්ල කියලා දෙන්නේ ඔබේ ජීවිතය ලස්සන කරගන්න, ජීවිතය ආදරෙන් තියාගන්නට ඕන කරන කරුණු කාරණාවන්. අපි නැවතත් කෙටි විරාමයකට යන්නට සූදානම්. රිලැක්ස් TV තීර්ථ යාත්‍රා තුළින් අපි අද කතා බහ කරමින් ඉන්නේ යෝග පිළිබඳව, විශේෂයෙන්ම කපාලභාති එහෙම නැත්නම් අභ්‍යන්තර ශරීරය පිරිසිදු කරගන්නා ක්‍රමය පිළිබඳව. දැන් අපි විරාමයේ අතරතුරේ නයන පුංචි ව්‍යායාමයක් මම කළා. මම කළේ හුස්ම අල්ලගෙන ඉන්න එක සම්බන්ධයෙන්. ඔබ කිව්වා මේ කපාලභාති කරන කෙනෙකුට හුස්ම සෑහෙන වෙලාවක් අල්ලගෙන ඉන්න පුළුවන් කියන කාරණාව. හැබැයි නයන ඉදිරියේ මම කළා. මම විනාඩියක් හරියටම අල්ලගෙන හිටියා. දැන් ඔබටත් කියන්න පුළුවන්. ඔබත් නිවසේ ඉඳගෙන රූපවාහිනිය ඉදිරිපිට ඉඳගෙන මේක කරලා බලන්න පුළුවන්. හුස්ම අල්ලගෙන ඉන්න අපි සාමාන්‍යයෙන් පාසල් යන කාලෙත් ඉස්කෝලේ යන පන්ති යන කාලෙත් ඔය වගේ දේවල් අපි කරලා තිනවා. ඔට්ටු අල්ලලා තිනවා මට මෙච්චරක් හුස්ම අල්ලගෙන ඉන්න පුළුවන් කියලා. හුස්ම ගන්න නැතුව ඉන්න පුළුවන් කියලා. හැබැයි ඒක කොච්චර දුරට සාර්ථකද?
ඒකද අපිට ගන්න පුළුවන් ප්‍රමාණය. අපි චුට්ටක් ඒක විස්තර කරමු. මොකද දැන් මමත් ඒක කරපු නිසා ඔබ දැක්කා. ඔව්. ඇත්තටම මේ මාධව මේ හුස්ම ගත්ත ක්‍රමේ වැරදි. ඒක නිසා යාට හුස්ම පිට කරනකොට ටිකක් අපහසු වුණා. තව දෙයක් මාධව ඊට ඉස්සෙල්ලා කතා කරන්න ඕනේ. මේ රිලැක්ස් ටීවී බලන් ඉන්න ඕගොල්ලන්ට කාට හරි අධික රුධිර පීඩනය තියෙනවා නම් හුස්ම රඳවගෙන ඉන්න එපා. තමන්ගේ කවුන්ට් 10කට වැඩිය හුස්ම රඳවගෙන ඉන්න එපා. අධික රුධිර පීඩනය තියෙන අය. අනිත් අය ප්‍රශ්නයක් නැහැ. කිසිම ලෙඩක් නැත්තම් නිවැරදිව හුස්ම ගන්න පුළුවන්. හැබැයි නිවැරදිව හුස්ම ගන්නවා කියන්නේ මෙතන මෙහෙම කරලා අල්ලගෙන ඉන්න එක නෙමෙයි. ඒක වැරදි. එතකොට අපිට හුස්ම ගන්නවර හිර වෙලා සමහරලාට වෙන දෙයක් වෙන්නත් පුළුවන්. හැබැයි හුස්ම ගන්න ඕනේ මම අපි එදා පළවෙනිම දවසේ ඔයගොල්ලන්ට මතක ඇති කියලා දෙනවා උදර ආශ්‍රිතව. එතකොට පෙනහළු පෙරෙනකොට උදරේ ඉදිරියට එනවා. පෙනහළු හැකිලෙනකොට උදරේ පසුපසට යනවා. එතකොට හුස්ම ගන්න ඕනේ මේ විදියට. මේ විදියට හුස්ම අරගෙන කෙටි හුස්මක් අරගෙන හෝල් කරගෙන ඉන්න පුළුවන් නම් ඒක තමයි නිවැරදිම හුස්ම ගැනීමේ හුස්ම අරගෙන රඳවගෙන ඉන්නවා කියලා කියන්නේ. ඉතින් මම විශේෂයෙන් නැවත මතක් කරනවා රිලැක්ස් ටීවී බලන ආදරණීය අම්මේ තාත්තේ කාට හරි අධික රුධිර පීඩනය තියෙනවා නම් මාදව අනේ මේ හුස්ම රඳවගෙන ඉන්න නම් එපා. හැබැයි කපලබාති කරන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් නෑ. බොහොම හිමින් කරන්න පුළුවන්. ඒක නිසා ඒ ගැන පොඩ්ඩක් අවබෝධයෙන් කරනවා නම් හොඳයි කියලා මම හිතනවා. වටින්නේ. ඔව්. දැන් අපි හුස්ම ගන්නකොට අපේ උදර කුහරය ඉදිරියට එන්නට ඕනේ, රාගෙන එන්නට ඕනේ. මෙන්න මේ කියන දේ තමයි අපි කරේ. දැන් මම කරපු කාරණාව සම්බන්ධයෙන් අපි විරාමයේ තමයි දේ කළේ. නමුත් නිවැරදි ක්‍රමය ඔබට කියා දුන්නා. මමත් දැනුවත් වුණා. ඉතින් ඔබට පුළුවන් ඔන්න උත්සාහ කරන්න. හැබැයි අධික රුධිර පීඩනය තියෙන අය, ඒ කියන්නේ high blood pressure තියෙන අය කිසිම වෙලාවක මේ දේ සඳහා යොමු වෙන්නට එපා. ඉතින් ඒ නිසා අපි ඔය වගකීමෙන් ඔබට කියනවා. හරි. නයන අපි දැන් මේ දේ කතා කරන්නට ඕනේ විශේෂයෙන්ම මේ දැන් කපාල භාති ව්‍යායාම මාලාව සඳහා යෙදෙනවා නම් අපි ගිය සතියේ කතා කරා සූර්ය නමස්කාරය. ඒතර සූර්ය නමස්කාරය කලයින් පස්සේද කපාලභාති සඳහා යොමු වෙන්නේ නැත්නම් කොහොමද මේ ආරම්භය ලබා ගන්නෙ? සාමාන්‍යයෙන් එක එක ගුරුකුලවල අය එක විදිහට මේ කපාලභාති උගන්වනවා සහ සමහර අය මුළු ක්ලාස් එකම ඉවර වෙලා මේ පන්ති අවසානයේ කපාලභාති කරනවා. එතකොට ඇත්තටම අර එනර්ජි ටික වේස්ට් වෙලා ඉවරයි. හැබැයි සාමාන්‍යයෙන් පන්තිය පටන් ගන්න ඉස්සෙල්ලා අපි පොඩ්ඩක් ශරීරය හොඳට ඇදගෙන ස්ට්‍රෙච් කරගෙන ඉවර වෙලා තමයි කපාලභාති කරනවා නම් හොඳ. එතකොට අපිත් නැවුම් අපිට මහන්සියකුත් නැහැ. එතකොට ලොකු එනර්ජි එකක් අපි තුලට එකතුත් වෙනවා. එතකොට අපිට අනිත් ව්‍යායාම කරන්නත් පහසු වෙනවා. මොකද හොඳට ලංස් හොඳට ක්ලියර් වෙලා පිරිසුදු වෙලා ඔක්සිජන් හොඳට ගමන් කරලා නාඩි 72ට. ඉතින් එතකොට අපිට අනිත් ව්‍යායාම කරන්න පහසු වෙනවා. මොකද හුස්ම ගැනීම සහ පිට කිරීම ඔයා දැක්කා අර සූර්ය නමස්කාරයේදී අවශ්‍යම දෙයක්. එතකොට මේ ලංස් ක්ලියර් වුණාම තමයිනේ අපිට හුස්ම ගන්න සහ පිට කරන්න පුළුවන් වෙන්නේ. නැතුව ලංස් පිරිසුදු නැත්තම් ඒක ක්ලියර් වෙලා නැත්තම් අපි දඩබඩ ගාලා සූර්ය නමස්කාරය කරොත් හුස්ම ගන්න භාගෙට පිට කරන්නේත් භාගෙට. එහෙම නැතුව හරියට කපාලභාති කරලා ඉවර වෙලා මාදව අනිත් ව්‍යායාම වලට සූර්ය නමස්කාරය සහ එතනින් එහාට යනවා නම් හොඳ ලොකු එනර්ජි එකක් අපි තුලට තියෙනවා. එතකොට පෙනහළු වල පරිමාවත් වැඩි වෙලා හොඳට අපිට ඔක්සිජන් අරගෙන මේ ව්‍යායාම සාර්ථකව කරගෙන යන්නත් පුළුවන් වෙනවා. ඔව්. නයන මේ මෙන්න මේ දේ පොඩ්ඩක් මතක් කරන්න ඕනේ. ඔබ කිව්වා මේ කපාලභාති ව්‍යායාමත් එක්ක නිරත වෙලා ඉන්න අයට සෛල ඉක්මනින් අලුත් වැඩියා වෙලා එය තරුණ භාවයට පත් වෙනවා කියන කාරණාව. විශේෂයෙන්ම දැන් අපි දන්නවා පිළිකා තත්ත්ව කියන කාරණාව. පිළිකාවක් ඇති වෙන්නේ සෛල බෙදීමේ ඇතිවන යම් යම් වෙනස්කම් නිසා යම් යම් වැරදීම් නිසා තමයි සිද්ධ වෙන්නේ සරලව කතා කරනවා නම්. දැන් එවැනි තත්ත්වයන් වලටත් බාධාවක් ඇති වෙනවා නේද? ඒ කියන්නේ පිළිකා රෝගී ඇති වෙන්නට පිළිකාවක් ශරීරය තුල නිෂ්පාදනය වෙන්න එවැනි සෛල නිෂ්පාදනය වීමට තිබෙන හැකියාවත් අඩු වෙනවා නේද? අනිවාර්යයෙන්ම මාදව කියනවා ඔක්සිජන් හොඳට අරන් ඉන්න කෙනෙකුට පිළිකා සෛල හැදෙන්නේ නැහැ කියලා. මොකද ඔක්සිජන් එක්ක එයාට ගමන් කරන්න බෑ. පිළිකා මේ සෛලයට ගමන් කරන්න බෑ. එතකොට අපි කපාලභාති කරලා අපේ තියෙන ඒ විස වායුව ඇඟේ තියෙන දැන් අපි කෑම ගන්නවා ගොඩාක් වෙලාට අමතර කෑම ගන්නවා ඔය කඩවල් වලින් හැම වෙලාවෙම අපි කන්නේ විස. ඇත්තටම අපේ ශරීරය විස වලින් පිරීලා තියෙන්නේ. කොයි වෙලාවකවත් අපි හිතන්නේ මේක පිරිසුදු කරගන්න ඕනේ කියන එක. ඉතින් ඒක නිසා මේ කපාලභාති කරන කෙනෙක්ට හොඳටම පෙනහළු සහ මේ නාස්පුඩු හොඳට පිරිසුදු වෙනවා. ඉතින් ඒක නිසා එතකොට රතු රුධිරාණු වලට විශේෂයෙන් අපේ රතු රුධිරාණු වලට
ඔක්සිජන් හොඳට ලැබෙනවා. ඉතින් ඒකයි ශෛල නැවතත් අලුත් වැඩියා වෙන්නේ. එතකොට ශෛල අලුත් වැඩියා වෙනකොට ඔක්සිජන් ගන්න තියෙන කෙනෙක්ට මේ මොනවාද කැන්සර් සෙල්ස් හැදෙන්නේ නැහැ. ඇත්තටම පිළිකාකාරක හැදෙන්න අමාරුයි කියලා කියනවා. මේ හොඳට එයාට ඔක්සිජන් ගන්න ඕන. ඒකයි කියන්නේ වැඩිපුර හුස්ම ගන්න කියලා. එතකොට ඒ කබේ කැන්සර් කාට හරි පිළිකා සෛල තියෙනවා නම් ඒවා මෙරිලා යනවා. ඒක නිසා මේ කපාලභාති සහ විශේෂයෙන් හුස්ම ගන්න එක හරිම වැදගත්. දැන් තවත් කාරණාවක් අපි කතා කරන්නට ඕනේ විශේෂයෙන්ම මේ දුම්පානය කරන්නන් සම්බන්ධව. දැන් ඔවුන්ගේ පෙනහළු නිරන්තරයෙන් අර නිකොටින් එක්කලා දුම් කලත් එක්කලා අභ්‍යන්තරයේ පෙනහළු ශ්වසන මාර්ගයේ නාස්පුඩු සියල්ලක්ම දූෂණය වෙලා හමාරයි. දැන් මේ අයටත් තිබෙනවා ගැටලුවක් මේ අභ්‍යන්තරය කොහොමද පිරිසිදු කරගන්නේ කියන එක. අපි එයාටත් උපදේශයක් ලබා දිය යුතුයි අද. ඇත්තටම මේ ගෙදර මේ රිලැක්ස් ටීවී නරඹන හැම කෙනාම පුළුවන් වෙලාවකට හිස් බඩ උදේ නැගිට්ටාම වෙන මුකුත් කරන්න එපා. කපාලභාති කියන එකත් අමතක කරන්නකෝ. ඒ ඔක්කොම දේවල් අමතක කරන්න. අමතක කරලා උදේ නැගිටලා පොඩ්ඩක් ඉඳ ගන්න. තමන්ගේ ඇඳේ ඉඳ ගන්න කාගෙන්වත් අවසර ගන්න ඕනේ නෑ. ඉතින් ඇඳේ හරි එතරම් බිම හරි පොඩ්ඩක් ඉඳගෙන අර මාදව අපි නහයට සතෙක් ගිහාම එක පාට මොකද්ද කරන්න කියලා ඔයා පොඩ්ඩක් අත් දෙක නිකන් තියාගෙන මට පෙන්වන්න. එක පාට නහයට සතෙක් ගියාම ඔයා මොකද්ද කරන්නේ? යාව කොහොමද එළියට දාන්නේ? නහය කොහොමද පෙන්වන්නේ? එක පාරක් පෙන්වන්න මට. නෑ අතින් කරන්නේ නැතුව බඩෙන් ඇදලා එළියට දා කළා. නෑ මේ බලන්න මගේ දිහා ඔන්න ඔයා කරපුවා හුස්ම ගත්ත ක්‍රමේ වැරදි. දැන් මේ බලන්න එක පාට එකනේ කරන්නේ අපි. දැන් අන්න හරි. කොඳුරුවෙක් එක පාට ගිය ගම මොකද කරන්නේ? කියලා ආව එළියට දානවා. ඒ වගේ තමයි. දැන් කපාලභාති වලදීත් අපි කාබන් ඩයොක්සයිඩ් නේ එළියට දාන්න ඕනේ. ඉතින් පොඩ්ඩක් ඉඳගෙන කපාලභාති කියන එකත් ඔළුවෙන් අමතක කරලා දාලා බිම හරි ඇඳේ හරි ඉඳගෙන ඔච්චරයි. ඕක 20ක් කරන්න පුළුවන් ඕනම කෙනෙකුට. පුළුවන්ද බැයිද? පුළුවන්. ඕක කවුන්ට් 20ක් මේ ඕනෑම කෙනෙකුට කරන්න පුළුවන්. ඒක කරන්න දවස ගානේ මේ ඇඟේ තියෙන විස වායුව අයින් කරන්න, කපාලභාති කියන එක අමතක කරන්න, හුස්ම රඳවගෙන ඉන්න කියන එකත් අමතක කරන්න, තරුණ වෙනවා කියන එකත් අමතක කරන්න. හැබැයි ඇඟේ විස වායුව මං අද එළියට දාන්න ඕනේ කියලා හිතලා උදේ නැගිටලා හිස් බඩ ඕක කරන්න පුළුවන් නේද? හිතන්න මගේ නහයට සතෙක් ගියා දැන්. මම මොකද්ද කරන්න ඕනේ? ඒක මතක තියාගෙන රිලැක්ස් ටීවී බලන ඕගොල්ලන් හැමෝම උදේ නැගිටලා පාන්දර මේක කවුන්ට් 20ක් 10ක් කරන්න. මොකද මාදව හිතන්නේ? අනිවාර්යෙන්ම කළ යුතු දෙයක්. මොකද හැබැයි ඒ විදිහට කරලා දුම්පානයට ගියොත් නැවතත් ප්‍රශ්න ඇති වෙන්නට පුළුවන්. දැන් එහෙම තමයි අපේ සමහර වෙලාවට අපි අපේ ප්‍රශ්නයට පිළිතුර හොයාගන්න. මොකද කෙටි පිළිතුරක් හොයාගෙන අපි ප්‍රශ්නේ දීර්ඝව අරන් යනවා අපිට අවශ්‍ය නිසා. ඒක අපි අත්හරින්නට අවශ්‍යයි. මොන දේ කෙරුවත් අපේ වැරදි පුරුදු අත්හරින්නේ නැත්නම් මේ කිසිම දෙයකින් ප්‍රතිඵලයක් ඇති වෙන්නේ නැහැ. ඉතින් ඔබට මේ ඊටාම සරලව කරන්නට පුළුවන් දේවල් කාලය මහ ලොකුට වැය වෙන්නේ නැහැ. අපිට ඒ ගත කරන කාලය අපරාධය කියලා ඉවත දාන්න බෑ. අපිට කොච්චර ප්‍රමාද වුණත් අපිට මේ පුංචි දේ කරගෙන යන්නට පුළුවන්. සමහර විට ඒ වැය කරන පුංචි කාලය පැය 24ම සාර්ථක කරන්නට හේතු වෙනවා. නයනා. ඒ නිසා ඇතරම මාදව මේ දැන් ඔයා කිව්වාගේ වෙලාවත් එක දැන් මේ සටනකට යෙදෙන්නේ අපේ අය. ඒක නිසා දැන් මට වැඩට යන්න පරක් වෙනවා, ඔය යන්න පරක් වෙනවා. ඒක නිසා මම ඉක්මනට මේක මේ ඒක නම් වැඩක් නෑ. කිසිම තේරුමක් නෑ. මේ මට ඉක්මනට යන්න ඕනේ, මේ ඔෆිස් යන්න පරක්කු වෙනවා, උයන්න පරක්කු වෙනවා. ඒක නිසා මම දැන් කිව්ව නිසා මේක කරගෙන කිසිම වැඩක් නෑ. ඒක නිසා ඒක නිවැරදිව කරොත් විතරයි මේ ව්‍යායාමෙන් මේ ක්ලෙන්සින් එක්සර්සයිස් එකෙන් ප්‍රයෝජන තියෙන්නේ මාදව. ඔව්. ඉතින් අපිට අපි වෙනුවෙන් කාලය වෙන් කරන්න බැරි නම් අපි කා වෙනුවෙන්ද කාලය වෙන් කරන්නේ. ඉතින් ඒ නිසා මේ දේවල් අපි හිතට අරගන්නට ඕනේ. විශේෂයෙන්ම මේ රිලැක්ස් ටීවී හරහා අපි ඔබට උපදෙස් ලබා දෙන්නේ කොහොමද අපේ ජීවිතේ රිලැක්ස් වෙන්නේ කියන කාරණාව. රිලැක්ස් වෙන්නට තමයි මේ හැම දෙයක්ම කතා කරන්නේ. ඔබේ රිලැක්ස් වීම ඔබ තුලින්ම ලබාගත යුතු දෙයක්. ඒ නිසා ඔබේ රිලැක්ස් එකට මොනම දෙයක්වත් බාධා කරගන්න එපා කියන එක බොහොම ආදරෙන් අපි මතක් කරනවා. අපි නැවතත් කෙටි විරාමයකට යන්නට සූදානම්. අපි තවත් අලුත් කාරණාවක් කතා කරන්නට සූදානම් මේ මොහොතේදී. මොකද යෝග කියන කාරණාවත් එක්කම යෙදෙන වචනයක් තමයි ප්‍රාණයාමය. නැත්තම් ප්‍රාණයාම කියන මේ වචනය. අපි දැන් තව මේ විරාමයෙන් අනතුරු අපි ඊළඟට ලබා ගන්න විරාමයෙන් අනතුරු ඔබට මතක් කරනවා අපේ
මේ කපාලභාති ව්‍යායාමය සිද්ධ කරනවා කියන එක. ඒ සඳහා අපේ හිතවතුන් ඇවිල්ලා ඉන්නවා, හිතවතියන් දෙදෙනා ඇවිල්ලා ඉන්නවා. ඔබට ප්‍රායෝගික ක්‍රියාකාරකම් මේ මැදිරිය තුලදී සිද්ධ කරන්නට. ඒ සඳහා අපිට උදව් වෙන වචනයක් තමයි මේ ප්‍රාණයාමය කියන එක. ඒ නිසා තමයි අපි මේ වචනය පොඩ්ඩක් නිර්වචනය කරගෙන චුට්ටක් ඒකේ දොස් ටිකක් ඉවත් කරගෙන වචනේ හරියට තේරුම් ගන්නට ඕනේ. එහෙම තේරුම් ගත්තා නම් අපිට මේක සාර්ථකයි. නේද? මොකද්ද මේ ප්‍රාණයාමය කියන්නේ? ඇත්තටම මේ මාධව දැන් අපි හුස්ම ගන්නවා සහ පිට කරනවා හිතලද කරන්නේ දැන් නැතුවද කරන්නේ? මම ඔයාගෙන් දැන් ප්‍රශ්නයක් අහුවා. හිතන්නේ නැතුවනේ. හිතන්නේ නැතුව. එතකොට අපි හිතන්නේ අපි හුස්ම ගන්නවද කියලාවත් දන්නේ නැහැ ඇත්තටම. මොකද කාර්යබහුල ජීවිතයක් අපි ගත කරන්නේ. ඉතින් අපි දන්නේ අපි හුස්ම ගන්නවද නැද්ද කියලා. අපි තාම ජීවත් වෙන නිසා ඉතින් දන්නවා හුස්ම ගන්නවා කියලා දන්නවා. මොකද තාම මැරලා නැහැ. ඉතින් නමුත් යෝගවල එහෙම බෑ. යෝගවල මේ ප්‍රාණයාම කියලා කියන්නේ හුස්ම ගැනීම සහ පිට කිරීම පාලනයක් ඇතුව කරන එකකට. එතකොට මේ කපාලභාති වලින් ඇඟ ක්ලීන්ස් වුණාට පස්සේ අපි ප්‍රාණයාම කියලා යෝගා මේ හුස්ම ගැනීම සහ පිට කිරීමේ ව්‍යායාමයක් කරනවා. ඒකට හේතුව මාධව ඇත්තටම සාමාන්‍ය ජීවිතේ සාමාන්‍යයෙන් අපි එක නාස්පුඩුවකින් හුස්ම ගන්න. ඔයාට තේරෙයි මෙහෙම අත තියලා පිට කරලා බැලුවොත් එක නාස්පුඩුවකින් හුස්ම ගන්න. පොත්පත්වල සඳහන් වෙනවා පැය දෙකකට සැරයක්ලු මේ අනිත් නාස්පුඩුවකට මාරු වෙන්නේ. හදිසියෙන්වත් මේ නාස්පුඩුවකට මේ මොකක් හරි මස් දැල්ලක් හරි තිබුණොත් ඒ නාස්පුඩුවෙන් හුස්ම ගන්න බෑ අපිට. එතකොට ඒක ලොකු ප්‍රශ්නයක් වෙනවා. ඒකට හේතුව අපි දන්නවා අපේ වම් පැත්තේ මොලෙන් පාලනය වෙන්නේ අපේ ශරීරයේ දකුණු පැත්ත. එතකොට දකුණෙන් පාලනය වෙන්නේ අපේ ශරීරයේ වම් පැත්ත. එතකොට දැන් හදිස්සියෙන් මේ නාස්පුඩුවකින් හුස්ම ගන්න බැරි නම් මොකද වෙන්නේ? මොලේ පැත්ත කරන්නේ ඔක්සිජන් යන්නේ ගමන් කරන්නේ නැහැ. ඉතින් අපි ගොඩාක් කාර්යබහුල අය අද ජීවත් වෙන්නේ. විශේෂයෙන් ડોක්ටර්ස්ලා, ඉංජිනේර්ස්ලා, ඊළඟට ඉගෙන ගන්න අය, ගුරුවරු, ඊළඟට මේ දැන් ගෘහණියොත් එහෙමනේ රස්සාවකට ගියේ නැතත් ආතතිය වැඩිම කට්ටිය. ඉතින් ඒක නිසා හැම වෙලාවෙම ඉන්නේ ආතතියත් එක්ක. ඒකට මේ ආතතිය වැඩි අයගේ වැඩිපුරම වැඩ කරන්නේ මේ මාධව මට වැඩි හොඳට දන්නවා මේ මාධව හොඳට සයන්ස් ගත්ත කෙනෙක්. මේ මොන පැත්තද? වම් පැත්ත. ඉතින් එතකොට අපි ආතතියත් එක්ක තමයි හැම මොහොතෙම ජීවත් වෙන්නේ. හැබැයි අපේ දකුණු පැත්ත අපි දැනගන්න ඕනේ ඒක ඇක්ටිව් කරගන්න කොහොමද කියන එක. මොකද දකුණු පැත්ත තමයි අපේ සෞන්දර්යාත්මක පැත්තට බර පැත්ත. අපි රිලැක්ස් වෙන පැත්ත. දැන් සාමාන්‍යයෙන් කියනවා සින්දුවක් ලියන්නේ වම් මොලේන්ලු, ඒ සින්දුව අහන්නේ දකුණු මොලෙන් කියලා. එතකොට අපි මේ දෙක බැලන්ස් කරගන්න ඕනේ. ඒ සඳහාමයි මේ ප්‍රාණයාම එක හදලා තියෙන්නේ. එතකොට මේ ප්‍රාණයාම කරනකොට මම පෙන්නන්නම් අපි දකුණු මේකට විශේෂ වූ මුද්‍රාවක් තියාගන්නවා. මෙන්න මේ මුද්‍රාව. මේකට කියනවා විෂ්ණු මුද්‍රා කියලා. දබරැඟිල්ලයි මැද ඉල්ලයි නමල මෙතන ටච් කරලා මේ විදිහට තියාගන්නවා. ඊට පස්සේ මේ මාපට ඇඟිල්ලෙන් වහනව දකුණු නාස්පුඩුව. හුස්ම ගන්න පටන් ගන්න වමෙන්. ඒකට හේතුව මම අර කිව්වා වගේ වමෙන් හුස්ම ගන්නකොට අපි ඇක්ටිව් වෙන්නේ දකුණු මොලේ. වමෙන් හුස්ම අරගෙන මොහොතක් ඉඳලා ඒක දකුණෙන් පිට කරලා නැවතත් දකුණෙන් අරගෙන වහලා වමෙන් පිට කරනවා. එතකොට හැම වෙලාවෙම හුස්ම ගන්නත් ඕනේ වම් නාස්පුඩුවෙන්. හුස්ම පිට කරන්නත් ඕනේ වම් නාස්පුඩුවෙන්. එතකොට තමයි අපේ දකුණු මොලේ ඇක්ටිව් වෙන්න පටන් ගන්න. ඒ වගේම දැන් සාමාන්‍යයෙන් අර මං කිව්වා වගේ එක නාස්පුඩුවකින් අපි හුස්ම ගන්න. යෝගවල සඳහන් වෙනවා කවුරු හරි නාස්පුඩු දෙකෙන්ම එක මොහොතේ හුස්ම ගන්නවා නම් සහ පිට කරනවා නම් එයා නිරෝගී පුද්ගලයෙක් සහ ආයු කාලය වැඩි වෙනවා කියලා. ඒ විතරක් නෙමෙයි ප්‍රාණයාම කරාම ලොකු එනර්ජි එකක් අපි තුලට එකතු වෙනවා. ඉතින් අර අපේ වම දකුණ බැලන්ස් වෙනවා වගේම මේ අපේ ලෙඩ රෝග වලට විශේෂයෙන් දැන් මාදව අහලා තියෙන මිග්‍රේන්. ගොඩාක් අයට මිග්‍රේන් තියෙනවා. ඊළඟට රක්තය තියෙනවා. ඒ මොකද ශරීරයේ බැලන්ස් නැහැ. ශරීරයේ සමහර අයගේ ශරීර සීතලයි. ඒකනේ මේ මාදව කිව්වේ මේ මාදවට ලෙඩ නැහැ. හැබැයි මේ සමහර අයට පීනස තියෙනවා කෝ හතිය තියෙනවා කෝ ඇයි ශරීරයේ සීතල නිසා. හැබැයි සමහර අය අපිට කියනවා ඒ නම් ඔළුව කැක්කුමයි. මිග්‍රේන්. ඊට පස්සේ රක්තය. ඉතින් ඇයි ශරීරයේ උණුසුම් වැඩි. ඉතින් එහෙනම් අපි බැලන්ස් කරගන්න කල යුතුම දෙයක් තමයි මේ ප්‍රාණයාම කියලා කියන්නේ. එතකොට ඒකෙදිත් සුඛ ප්‍රාණයාම ඉස්සෙල්ලා කරන්න ඕනේ. අපි ඒක පැහැදිලිව කියලා දෙනවා කොහොමද කියලා. බලාගෙන ඉන්න අය මේක කරන්න ඉස්සෙල්ලා සුඛ ප්‍රාණයාම කියලා දෙනවා කොහොමද මේ අපේ වම දකුණ බැලන්ස් කරගන්නේ කියලා. ඔව්. ව්‍යායාමයට සූදානම් වෙන්න මත්තෙන් ඔබට පුංචි යෝජනාවක් කරනවා. බලන්න දැන් ඉන්න ගමන් මෙහෙම මතු පිටට හුස්ම ප්‍රශ්වාස වාතය යොමු කරලා නාස්පුඩු දෙකම
ක්‍රියාත්මක වෙනවද කියන එක. එතකොට ඔබ එහෙම ක්‍රියාත්මක වෙනවා නම් ඔබ නිරෝගී කියන එක ඔබටම හිතා ගන්න පුළුවන්. ඔබට සතුටු වෙන්න පුළුවන්. ඔබට දීර්ඝායුෂ තිබෙනවා කියලා. හැබැයි මේ මොහොතේ මේ වෙලාවේ වැඩසටහන මෙහෙමන මගෙත් එක නාස්පුඩුවයි තාමත් ක්‍රියාත්මක වෙන්නේ. මොකද දැන් මේ පරිසරයත් එක්කලා ගත්තාම. හොඳයි. ඉතින් බොහොම වැදගත් නෑ මේ කියන කාරණාව විශේෂයෙන්ම විද්‍යාව ඉගෙන ගත්තේ නැතත් විද්‍යාව ඉගෙන ගත්තත් මේ දේවල් අතිශය සරලව ඔබ පැහැදිලි කරලා දෙනවා. ඒ නිසා ඕනම කෙනෙකුට මේ දේවල් ලං කරගන්නට පුළුවන්. මේ දේවල් තමන්ගේ කරගන්නට පුළුවන්. අත්හදා බලන්නට පුළුවන්. ඉතින් මහ ලොකු දේවල් නෙමෙයි ඇත්තට මේ දේවල් අපිට. හැබැයි මේකේ අභ්‍යන්තරය බොහොම බැරෑරුම්. මොකද සමහර දේවල් නයන මේ කතා කරන දේවල් ගත්තාම විද්‍යාවේදී පවා සමහර දේවල් තහවුරු කරගන්නට බැරි වෙලා තිබුණා. ඒකට හේතුව තමයි මෙහි තියෙන සංකීර්ණතාවය නිසා. හැබැයි පස්සේ කාලෙක මේ දේවල් සත්‍ය අසත්‍යතාවය අනිවාර්යයෙන්ම විද්‍යාව ඉදිරියේදී නිරාවරණය වෙනවා. මොකද බටහිර රටවල් වල පවා මේ දේවල් ඔවුන් අධ්‍යයනය කරන්නේ ඔවුන් මේවා ප්‍රායෝගිකව ක්‍රියාත්මක කරලා බලන්නේ සත්‍යතාවයක් තිබෙන නිසා. මොකද අසත්‍ය නම් ඔවුන් කීයටවත් මේ දේවල් ලං කරගන්නේ නැහැ. ඒ නිසා තමයි අපි මේ දේවල් අරගෙන එන්නේ. විශේෂයෙන්ම මේ මිත්‍යා මත නෙමෙයි මේවා සර්ව සාධාරණ විශ්වය නිර්මාණය වන මොහොතේ පවා අපිට ලැබිච්ච දේවල්. ඒ නිසා තමයි අපි මේ දේවල් ඔබත් එක්ක කතා කරන්නේ මේ රිලැක්ස් ටීවී නාලිකාව ඔස්සේ. හොඳයි. දැන් ප්‍රාණයාමය කියන කාරණාව ගත්තාම අපි සාමාන්‍යයෙන් මේ දේ කතා කරේ මේ සාමාන්‍යයෙන් නිරෝගීයයි කියන අයත් එක්කලා. දැන් අපි හැම වෙලාවෙම මේ වැඩසටහනේදී අපි මතු කරන කාරණාව තමයි ජ්‍යෙෂ්ඨ පුරවැසියෝ. ඒ අයටත් මේ දේ අත්හදා බලන්නට පුළුවන්ද කොහොමද? ඔව් ඒක හොඳ ප්‍රශ්නයක් මාදව. මම හැම වෙලාවෙම කියනවා මාදව හොඳ ප්‍රශ්න අහනවා කියලා. ජ්‍යෙෂ්ඨ පුරවැසියන්ටත් කරන්න පුළුවන් මේ සුඛ ප්‍රාණයාම කියන එක. ඊට පස්සේ මේකට ටිකක් ඇඩ්වාන්ස් යනවා අපි අනුලෝම විලෝම ප්‍රාණයාම කියලා. ඒක කරන්න බෑ. මොකද හුස්ම රඳවගෙන ඉන්න ගොඩක් අයට අපහසුයිනේ. ඉතින් ඕනෑම කෙනෙකුට තමන්ගේ දකුණු නාස්පුඩුව වහලා වමෙන් හුස්ම ගන්න පුළුවන්. මෙහෙම වහලා ඇරලා හුස්ම ටික පිට කරන්න පුළුවන්. ඉතින් ඒක ඕනෑම කෙනෙකුට කරන්න පුළුවන්. හැබැයි ඊට ඉස්සෙල්ලා අර කපාලභාති කරලා මේ දෙක ක්ලියර් කරගෙන ඉන්න ඕනේ නාස්පුඩු ටික. නැත්තම් හුස්ම ගන්න බෑනේ. ඉතින් ඒක නිසා හොඳට ක්ලියර් කරගෙන ඉවර වෙලා මෙහෙම දකුණු නාස්පුඩුව වැහුවා. හුස්ම ගත්තා. වැහුවා. පිට කරා. ආපහු හුස්ම ගත්තා. වැහුවා. ඒක ඕනම කෙනෙකුට කරන්න පුළුවන්. මාදව ඇත්තටම ඔයා අහලා ඇති ඍෂිවරු ඉන්දියාවේ තාමත් ජීවත් වෙනවා. ඒ හේතුව තමයි මෙන්න මේ ප්‍රාණයාම. මේ අපි ඇඩ්වාන්ස් ප්‍රාණයාම කියන්නේ ඇත්තටම මේකේ රේෂෝ එකක් තියෙනවා. 1:4ට 2. ඒ කියන්නේ අපි එක කවුන්ට් එකකට හුස්මක් ගත්තොත් ඒ වගේ 4 ගුණයක් රඳවගෙන ඉන්න ඕනේ. එතකොට ගන්න හුස්ම වගේ 2 ගුණයක් පිට කරන්න ඕනේ. සාමාන්‍ය ජීවිතෙත් ඒක තමයි වෙන්න ඕනේ. සාමාන්‍යයෙන් අපි කියනවා හුස්ම ගන්න හුස්ම වගේ 2 ගුණයක් පිට කරන්න කියලා. ඒකට හේතුව දැන් අපි අහලා තියෙනෝනේ ලිඳකින් වතුර අදින්න තමයි ලිඳට වතුර පිරෙන්නේ කියලා. එතකොට අපි හරියට හුස්ම පිට කරේ නැත්තම් අපිට මේ හුස්ම ගන්න බෑ. ඔක්සිජන් එන්නේ නැහැ. ඉතින් අපේ ඇඟේ තියෙන මේ විස වායුව අපි ඉස්සෙල්ලා පිට කරලා ඉන්න ඕනේ. ඉතින් සාමාන්‍යයෙන් අපි කියනවා වැඩිපුර හුස්ම පිට කරන්න. හුස්ම පිට කරාම තමයි හුස්ම ගන්න ලේසි වෙන්නේ. ඉතින් මේ ප්‍රාණයාම වලදී මේකට රේෂෝ එකක් දීලා තියෙනවා අපිට 1:4ට 2. ඒ කියන්නේ එක කවුන්ට් එකකට හුස්ම ගත්තොත් ඒ වගේ කවුන්ට් 4ක් අපි හෝල් කරගෙන ඉන්න ඕනේ හුස්ම. ඊට පස්සේ පිට කරන්න ඕනේ කවුන්ට් 2කට. එතකොට කවුන්ට් 2කට හුස්ම ගත්තොත් කවුන්ට් 8ක් හෝල් කරගෙන ඉන්න ඕනේ. කවුන්ට් 4කට පිට කරන්න ඕනේ. මෙහෙම තමයි මේ රේෂෝ එක තියෙන්නේ. එතකොට ඍෂිවරු මේ මාදව තාමත් ජීවත් වෙන්නේ ඒගොල්ලන් මේ ප්‍රාණයාම ඉහළම තලයට ගිහිල්ලා තියෙන්නේ. ගිහිල්ලා ඒගොල්ලන් හොඳට හුස්ම රඳවගෙන ඉඳලා පිට කරන. එතකොට කියනවා බඩගිනියෙන්නේ නැහැ කියලා. ඒකයි හේතුව. මේ තාමත් ජීවත් වෙන්නේ මේ ප්‍රාණයාම වලින් ලොකු එනර්ජි එකක් අපි තුලට එකතු වෙනවා. හරියට ප්‍රාණයාම කරන කෙනෙකුට බඩගිනියෙන්නේ නැහැ. ඒ බඩගිනිනකොට ඒ එනර්ජි රිලීස් වෙනවා. අපි මේ පොඩ්ඩක් පැහැදිලි කරමු කවුන්ට් එකක් කියන වචනය. ඔව්. මොකක්ද කවුන්ට් එකක් කියලා කියන්නේ? කාල පරාසයක්ද මොකක්ද? ඇත්තටම සාමාන්‍යයෙන් ඇඩ්වාන්ස් යෝගියෙක් නම් මේක කාල පරාසයක් තියෙනවා. එහෙම නැත්නම් දැන් මෙහෙම තියාගෙන 1 දැන් මට මේ කිය මේ කරන්න බෑ. හැබැයි දැන් මම කවුන්ට් 4කට ගත්තොත් 4 තියාගෙන ඉන්නවා. ඒ වගේ 4 ගුණයක් නම් 16ක්. ඊට පස්සේ පිට කරනවා 8කට. 8කට. ඒකයි. අර 1 2 3 ඒකත් මේ 1 2 3 4 නෙමෙයි. ඒකත් රිද්ම් එකකට. 1 2 3 4
ඒ රිදම් එකකට යන්න ඕනේ. හැබැයි ඇඩ්වාන්ස් යෝගිය කියන අනිවාර්යෙන් කාල පරාසයකට තමයි යන්නේ. එතකොට ලොකු එනර්ජි එකක් ඒ තුලට එකතු වෙනවා. ඉතින් එහෙම තමයි තාමත් ඍෂිවරු ඉන්දියාවේ ජීවත් වෙන්නේ. ඉතින් අපිත් ඒක අත්හදා බලන්න ඕනේ පුළුවන් ප්‍රමාණයකට. ඔබ මතක් කළා මේ විෂ්ණු මුද්‍රාව කියලා මේ විදිහට. මොකද්ද මේ මුද්‍රාව සහිතව නාස්පුඩුව තද කරගන්න එකේ තිබෙන කාරණා? කෙනෙකුට ඕන නම් නිකන් අපිට නාස්පුඩුව තද කරගන්නට පුළුවන්. හැබැයි ඔබ විශේෂ කාරණාවක් මේ විෂ්ණු මුද්‍රාව සම්බන්ධයෙන්. ඇත්තටම මේ දබරැඟිල්ලයි මැදඟිල්ලයි නමන්න කියන්නේ යෝගවලදී සාමාන්‍යයෙන් මේ දබරැඟිල්ල කිසිම අවස්ථාවක ප්‍රයෝජනට ගන්නෙ නෑ. ඇත්තටම දැන් ඔයාලට කපාලභාති කරනකොට මේ චින් මුද්‍රා තියාගන්න කියනවා. මේව දබරැඟිල්ල උඩින් මාපට ඇඟිල්ල. ඒකට හේතුව මේ දබරැඟිල්ල කිව්වහම අපිට මතක් වෙන්නේ මොකද්ද? අනකිරීම. එතකොට මේ යෝගවල හදන්නේ තමන්ගේ තුල තියෙන අහංකාරය නැති කරන්න ඊගෝ එක. ඉතින් ඒක නිසා හැම වෙලාවෙම මේ දබරැඟිල්ල නමනවා. ඉතින් මේ චින් මුද්‍රා කියලා කියනවා මේකට. එතකොට විෂ්ණු මුද්‍රාවේදීත් වෙන්නේ මේ විදිහට දබරැඟිල්ලයි මැදඟිල්ලයි ඒකට නමනවා. සමහර අර ගුරුකුලවල අය මේක මේ තර්ඩ් අයි එක ළඟ තියලා මෙහෙම කරනවා. ඉතින් ඒ කොයි විදිහ කරත් එකයි. ඔයගලන් දකි සමහර වෙලාවට මෙතන මෙහෙම තර්ඩ් අයි එක ටච් කරගෙන මේ ප්‍රාණයාම කරනවා. අපි මේ දෙක නමලා මේ විදිහට මේ මුද්‍රාව තියලා කරන්නේ. මේ සමහර වෙලාවට කියනවා විෂ්ණු දෙවියෝ අර හග්ගෙඩි ඇල්ලුවේ මෙහෙම කියලා එක එක පොත්පත්වල එක විදිහට මේ මුද්‍රාස් ගැන සඳහන් වෙනවා. නමුත් පහසුම ක්‍රමය තමයි මේක තියලා මේ විදිහට හිමින් මේ ප්‍රාණයාම කරා. අනිවාර්යයෙන්ම මේ ප්‍රාණයාම කරනකොට දකුණු අතින් තමයි කරන්න ඕනේ. වම් අතින් කරන්න බෑ. ඔව්. ඉතින් අපි සූදානම් ඔන්න ප්‍රායෝගික ක්‍රියාකාරකම සඳහා යොමු වෙන්නට මේ විරාමයෙන් අනතුරුව ඔබට මතක් කරනවා සූදානම් වෙන්න විශේෂ මතක් කිරීමක් ඔබට කරන්න තිබෙනවද? නැහැ. ගෙදර ඉන්න ඕගලන්ට බිම ඉඳ ගන්න අපහසු නම් පුටුවක හරි ඉඳගෙන අපි පැහැදිලිව කියලා දෙන දේ ඔලුවට අරගෙන මේක කරගෙන යන්න. මේ මොකද රිලැක්ස් ටීවී කාර්ය මණ්ඩලය ගොඩාක් මහන්සි වෙනවා යෝග වැඩසටහන ඔයගලන්ට ගෙනල්ලා ඔයගලන්ව සුවපත් කරන්නයි ඒගොල්ලන්ගේ පරමාර්ථය. ඉතින් ඒක නිසා ඔයගලන්වත් ගෙදර ඉඳගෙන මේකට සූදානම් වෙන්න. එක්ක පුටුවක නැත්තම් මැට් එකක නැත්තම් බිම ඉඳගෙන අපි බලමු කොහොමද ඉස්සලා කපාලභාති කරලා අපේ පෙනහළු සහ නාස්පුඩු පිරිසිදු කරගන්නේ කියලා. ඊට පස්සේ කොහොමද අපි ප්‍රාණයාම කරලා අපි එනර්ජි ශරීරයේ ශක්තිය හොයාගන්නේ සහ අපේ ආතතිය නැති කරගෙන ඔය කියපු ලෙඩ රෝග නැති කරගෙන ජීවත් වෙන්නේ කොහොමද කියලා. හොඳයි. ඉතින් ඔබට ආරාධනා කරනවා සූදානම් වෙන්න. අපි විරාමයකට ගිහින් ඇවිත් ප්‍රායෝගික ක්‍රියාකාරකම් සඳහා යොමු වෙන්නට සූදානම්. අපේ යෙහෙලියන් දෙදෙනා අපේ සහෝදරියන් දෙදෙනා සූදානම් ඔබ වෙනුවෙන් ප්‍රායෝගික කපාලභාති ව්‍යායාමය ඔබ වෙත අරගෙන එන්නට. අපි ඉක්මනට එනවා. රිලැක්ස් ටීවී තීර්ථ යාත්‍රා අපි අද දවසේදී යෝග පිළිබඳව කතා බහ කරමින් ඉන්නේ. අද දැන් මේ මොහොතේ සිට අපි සූදානම් මෙතෙක් වෙලා කතා කරපු කරුණු කාරණාවන් වල ප්‍රායෝගිකව කොහොමද අත්හදා බලන්නේ කියන දේ ඔබට අරගෙන එන්නට අපි අපේ මේ සඳහා අද ඉදිරිපත් කිරීමට ඇවිත් ඉන්නේ අචලා සහ මනෝරි අපේ මිතුරියන් දෙදෙනා ඒ වගේම අපේ නයනා ගුරුතුමියගේ හොඳ දක්ෂ ශිෂ්‍යාවන් දෙදෙනෙක්. ඉතින් අපි ඇයට බාර කරමු මෙතැන් සිට ඒ ව්‍යායාම සඳහා මේ අය යොමු කරවන්නට කියලා. විශේෂයෙන්ම ඔබට මතක් කරනවා ඔබත් සූදානම් වෙන්න. ඔබ සූදානම් වෙලා ඇති කියලා අපි විශ්වාස කරනවා. ඔබ සූදානම් වෙන්න. ඉන්පසු මේ සියල්ලම නිවැරදි විදිහට කරගෙන යන ආකාරය ඔබ නිවසේ සිට කරන්නට අත්හදා බලන්නට සූදානම් වෙන්න. අපි දැන් කරන්න සූදානම් වෙන්නේ කපාලභාති. ඔව් මාද අපි සූදානම් වෙන්නේ කපාලභාති කරන්න. අපි ඉස්සෙල්ලා කොහොමද ඉඳගන්නේ කියලා බලමු. මම මනෝරිට කියනවා සුඛාසනේ ඉඳගන්න කියලා. සුඛය කියන්නේ සැපයි. සැප පහසුවෙන් අපිට ඉඳ ගන්න පුළුවන් ඉරියව්වකට. ඉස්සෙල්ලා වම් කකුල නමලා ඊට පස්සේ දකුණු කකුල නමලා මේ විදිහට සුඛාසනේ අපි ඉඳ ගන්නවා. එතකොට කාට හරි මෙහෙම මේ සුඛාසනේ ඉඳ ගන්න අපහසු නම් කොඳුනාරටේ රිදෙනවා වගේ නම් මේ විදිහට මෙහෙම ටවල් එකක් අරගෙන නමලා ගෙනහලා කොඳුනාරටේ කෙළවරේ යටින්ම තියලා ඉඳ ගන්න පුළුවන්. එහෙම නැත්නම් මේ විදිහට කුෂන් එකක් තියාගෙන යටින් එහෙම ඉඳ ගන්න පුළුවන්. එතකොට කොඳුනාරටේ හොඳට කෙලින් වෙනවා. අච්චලව අපි ඉඳමු මේ වජ්‍රාසනේ. එතකොට සුඛාසනේ ඉන්න අපහසු කෙනෙකුට මේ විදිහට වජ්‍රාසනේ මේ විදිහට ඉඳ ගන්න පුළුවන්. ඉස්සෙල්ලා එක කකුලක් නමනවා. නමලා ඒ කකුල උඩට අපේ පටොක් සරන් ගිහිල්ලා ඊට පස්සේ හිමින් අනිත් කකුල නමනවා.
අපි මේකට කියන වජ්‍රාසන. හැබැයි මේ මාද ඔයාට පේනවා ඇති අචලාගේ කොඳුනාරටිය හරි කෙලින් තියෙනවා. මොකද වජ්‍රාසනේ ඉඳගත්තාම ඉබේම නිකම්ම කොඳුනාරටිය කෙලින් වෙනවා. දැන් සුඛාසනේ චුට්ටක් අපේ කොඳුනාරටිය නැමිලා තියෙන. හැබැයි අපි උත්සාහ ගන්න ඕනේ කොඳුනාරටිය හොඳට මේ දැන් ඔන්න මනෝරේ කෙලින් වුණා දැක්කනේ. ඒ වගේ කෙලින් තියාගෙන ඉන්න. මොකද මේ කොඳුනාරටිය හරහා තමයි අර ප්‍රාණය ගමන් කරන්නේ. ඉතින් ඒක නිසා කොඳුනාරටිය හරියටම කෙලින් තියෙන්න ඕනේ. ඊට පස්සේ අත් දෙක චින් මුද්‍රා තියා ගන්නවා. දැබර ඇඟිල්ල උඩින් මාපට ඇඟිල්ල. මේක තමයි ඉස්සෙල්ලා කපාලභාති කරන්න සූදානම. හරි. දැන් ගෙදර ඉඳන් නිවසේ ඉඳන් බලන් ඉන්න අයට එකපාරට කපාලභාති කරන්න අපහසුයි මාදව. මොකද්ද කියලා දන්නේ නැහනේ. ඒක නිසා අපි පොඩ්ඩක් මේ නාස්පුඩු ක්ලියර් කරගෙන ඉමු. හරි මුලින්ම නාන පුංචි බාධා කිරීමක් කරනවා. දැන් දණහිස් වල වේදනාවන් අපහසුතාවයන් තියෙන කෙනෙකුට මෙහෙම මේ ආසන දෙකට යන්නට අමාරුයි. ඒ අය මොකද්ද කළ යුත්තේ? ඔව් අනිවාර්යයෙන්ම මේ දණහිස් වේදනාවක් තියෙන අයට මේ විදිහට ඉස්සරහට දණහිස් යටින් මෙතන මේ වගේ කුෂන් එකක් දණහිස යටින් තියාගෙන ඉන්න පුළුවන් නම් කාට හරි ওই විදිහට ඉන්න ඕනේ. ඊට පස්සේ මේ යටින් යටිපතුලෙන් තියාගෙන ඒ විදිහට ඉන්න ඕනේ. හැබැයි මේ දෙකම අපහසු කෙනෙකුට කිසි ප්‍රශ්නයක් නැහැ. පුටුවක් උඩ හොඳට කොඳුනාරටිය කෙලින් තියාගෙන ඉඳගෙන මේ කපාලභාති කරන්න පුළුවන්. හැබැයි ඉතින් මෙහෙම කරනවා නම් හොඳයි. අපහසු නම් කිසි ප්‍රශ්නයක් නැහැ. ව්‍යායාමයේ ප්‍රතිඵල අපි ගන්න ඕනේනේ. ඉතින් ඒක නිසා පුටුවේ ඉඳගෙන කරන්න පුළුවන්. රෝද පුටුවක ඉන්න කෙනෙකුට නම් තම ස්ථායීතාවය ආරක්ෂා කරගෙන මේ දේ කරන්නට පුළුවන්. අනිවාර්යෙන් මාදව රෝද පුටුවක ඉඳගෙන ඉන්න කෙනෙකුට උනත් කිසි ප්‍රශ්නයක් නැහැ. මේ කපාලභාති කරන්න පුළුවන්. හරි. ඉස්සලාම අපි බලමු අපේ නාස්පුඩු පොඩ්ඩක් ක්ලියර් කරගන්නේ කොහොමද කියලා. ඉස්සලාම දකුණු නාස්පුඩුව මේ ඇඟිලි හතර නමලා දකුණු නාස්පුඩුව වහනවා. ඔන්න මේ විදිහට වහනවා. වහලා ඉවර වෙලා අර නහයට සතෙක් ගියාම කොහොමද අපි සතා එළියට දාන්නේ? ඒ වගේ ඉස්සලා වම් නාස්පුඩුව ක්ලියර් කරගන්නවා. X in X in හොඳට පිට කරන්. දැන් සාමාන්‍යයෙන් පේන්නේ නැහැ. ඒක නිසා ටිකක් සද්දින් කරන්. X පිට කරන එක. හොඳට පිට කරන්. හොඳට. X in X in X in X in. දැන් මේ විදිහට කළා වේගෙන් මේ කවුන්ට් 10ක් විතර පිට කරනවා. ඊට පස්සේ යත හිමීන් පල්ලෙහාට ගේනවා. දැන් අනිත් පැත්ත. වම් අතෙන් වහනවා වම් නාස්පුඩුව. දැන් දකුණු නාස්පුඩුව ක්ලියර් කරනවා අර විදිහටම. X in X in X in X in X in. හුස්ම පිට කරනවා බඩ අතාරිනවා. හුස්ම පිට කරනවා බඩ අතාරිනවා. මේ විදිහට 10ක් 15ක් කරනවා. දැන් මුලින්ම ඉගෙන ගන්න කෙනෙකුට ඉස්සල්ලාම මේක කරාම දන්නව කොහොමද බඩ ඇතුළට ඇදෙන්නේ කියලා. ඊට පස්සේ අපිට මේකත් අපහසු නම් තවත් ක්‍රමයක් තියෙනවා. ඒක මම අචලට කියනවා ඒක කරන්න කියලා. මනෝරි මෙහෙම ඉන්නේ නැද්දි අචලා අත් දෙක ඈත් කරයි. මේ විදිහට අත් දෙක ඈත් කරලා හුස්ම පිට කරනකොට එක පාට මිට මොලවන්න ඕනේ. හරි කරමු. X in X in X in X in X in මිට මොලවනකොට හොත්තට බඩ ඇතුළට ඇදලා අත හරිනකොට බඩ අත හරිනවා. මේ විදිහට වේගෙන් යන X in X in. අපි චුට්ටක් සද්ද හෙන්න නිකන් කරමු. දැන් බලන්න අච්චලගේ බඩ හොඳට ඇතුළට ඇදෙනවා. දැන් මේ විදිහට කීප සැරයක් කරාම දන්නවා මොකද්ද අපි සූදානම් වෙන්න ඕන විදිය කියලා. ඊට පස්සේ තමයි අපි කපාලභාති කරන්න සූදානම් වෙන්නේ. ඊට පස්සේ අත් දෙක චින් මුද්‍රා තියා ගන්නවා. හොඳට සංසුන් වෙනවා S2 වහගෙන. ඇත්තට මේක භාවනාවක් වගේ යන්න ඕනේ. ඊට පස්සේ මුලින්ම හුස්ම හොඳට බඩ ඇතුළට අරන් පිට කරනවා. හොඳට හුස්ම පිට කරනවා. ඊට පස්සේ හොඳට හුස්මක් ගන්නවා. ගැඹුරු හුස්මක් ගන්නවා. නැවතත් මේ හුස්ම ටික පිට කරනවා. දැන් තනියෙන් කරන කෙනෙකුටත් මේක කරන්න පුළුවන්. නැවතත් හොඳ ගැඹුරු හුස්මක් අරගන්නවා. දැන් මේ හුස්ම ටික හොඳට පිට කරනවා. හුස්ම ටික ඉවර වෙනකන් රයිට්. දැන් අපි සූදානම් වෙන්නේ කපාලභාති කරන්න. ඉන්හේල් හොඳ හුස්මක් ගන්නවා. to begin 1 2 1 2 1 2 1 2 1 2 කන්ටිනියු කරන්න. 1 කියනකොට මාද හුස්ම පිට කරනවා. 2 කියනකොට බඩ අතාරින්න. 1 2 1 2 1. දැන් ඔයාටත් ඉඳගෙන කරන්න පුළුවන්. 1 2 1 2 1 2 1 2 1 2 1 2. දැන් මේක තනියම තමන්ගේ හිතින් කරන්න පුළුවන්. තමන්ම 1 2 කියනකොට බඩ අතාරිනවා. මෙහෙම කීප සැරයක් කරනවා.
ඇතරම තමන්ගේ හිතෙන් රවුන්ඩ් 30ක් විතර කරලා ඊට පස්සේ හිමින් ඒ හුස්ම ටික පිට කරනවා. දැන් නැවතත් හොඳට හුස්ම ගන්නවා. දැන් හුස්ම ටික හොඳට පිට කරනවා. එක්සේල් කම්ප්ලීට්ලි හොඳට පිට කරනවා. එක පාට කෙටි හුස්මක් ගන්නවා. දැන් මේ හුස්ම ටික රඳවගෙන ඉන්නවා. හේතුව දැන් අපි පිට කරා කාබන් ඩයොක්සයිඩ් සහ විස වායුව හොඳට පිට කළා දැන් ඔක්සිජන් අරගෙන ඉන්නවා. දැන් Tamanට පුළුවන් ප්‍රමාණයක් මේ හුස්ම ටික රඳවගෙන ඉන්න ඕනේ. හැබැයි අර මම මාදවත් එක්ක ඉස්සෙල්ලා කතා කරනකොටත් කිව්වා අධික රුධිර පීඩනය තියෙන අය, high blood pressure තියෙන අය හුස්ම රඳවගෙන ඉන්න එපා. ගොඩක් වෙලා Tamanගේ කවුන්ට් 10කට විතර රඳවන් හිටියම ඇති. දැන් මේගොල්ලන්ට හුස්ම රඳවගෙන ඉන්න පුළුවන් නිසා තමයි මේගොල්ලන් අල්ලගෙන ඉන්නේ. හිමින් ඊට පස්සේ හිමින් එක්සේල් කරලා අතහරිනවා. මේ වගේ කිහිප සැරයක් කරන්න ඕනේ. රවුන්ඩ් ඇතරම 2ක් හරි රවුන්ඩ් 3ක් හරි කරගෙන යනවා. විශේෂයෙන්ම වැදගත් වෙන දේ තමයි යෝග කියන්නේ භාවනාවක්නේ. එතකොට අපේ මනස එහෙම දුවනවා. හිත එක තැනක තියාගන්න බෑ. ඉතින් මේ වෙලාවේදීත් අපි S2 වහගෙන ඔහේ හිටියොත් අපේ මනස එහෙම දුවන්න පටන් ගන්නවා. ඉතින් ඒක නිසා මේ හුස්ම රඳවගෙන අපේ මනස යොමු කරන්න ඕනේ මෙතන third eye එකට අජ්න චක්‍රය කියලා කියනවා. අජ්න චක්‍රය මෙතනට කියන්නේ. එතකොට මනස හොඳට එතනට අරගෙන ඇවිල්ලා තමන්ගේ ආගමේ තමන් කැමති ගාතාවක්. එතකොට හැබැයි අද දැන් අපි කියමුකෝ අද සබ්බපාපස්ස කිව්වා හෙට ඉතිපිසෝ එහෙම කියන්න බෑ. අද සබ්බපාපස්ස කිව්වනම් හැමදාම කපාලභාති කරනකොට ඒ තමන් කැමති ගාතාව තමයි කියන්නේ. නැත්නම් ආගමේ අය ඉන්න පුළුවන්. ඒගොල්ලන් නමෝ මරණි හරි ඕ ජීසස් හරි ඒ කියන එකක් තියෙනවනේ ප්‍රාය එකක්. එතකොට ඒ ප්‍රායක තමයි හැමදාම කියන්න ඕනේ. අපි හිතමු මේ මුකුත්ම කියන්න ඕනේ බෑ කියලා. එහෙමනම් හිතෙන් කවුන්ට් කරන්න ඕනේ. ඒත් අමාරුයි නම් හිතෙන් ඕම් කියලා කියන්න ඕනේ. මොකද මේ කිසිම දෙයක් නැතුව ඉන්නකොට අපි මෙයා දුවන්න පටන් ගන්නවා හැම තැනම. එතකොට ඒක මොහොතකට නතර කරගන්න තමයි මේ අපි යෝග කරන්නේ. මේ අපේ දුවන මනස ඇත්තටම මේ මංකි මයින්ඩ් කියලා කියන්නේ. මාදව මේකට මම එදත් කතා කරාද කොහෙද හරියට මේ දීපු වඳුරෙක් වගේ. ඒක නිසා මේ මංකි මයින්ඩ් එක නවත්ත ගන්න එක අවස්ථාවක් තමයි මේ හුස්ම රඳවගෙන මනස අරගෙන ඇවිල්ලා අජ්න චක්‍රයට තමන් කැමති ගාතාවක් ප්‍රායකක් එහෙමත් නැත්නම් විශ්වීය මේ භාෂාව තමයි ඕම් කියන එක මේ මන්ත්‍රය. ඉතින් මේ ඕම් කියලා හරි කියලා හුස්ම රඳවගෙන ඉන්න උත්සාහ ගන්න ඕනේ. මේක තමයි කපාලභාති අපි කිරීමෙන් කරන්න හදන්නේ. එතකොට දැන් මේ කාරණාව අපිට ගත්තාම සාමාන්‍යයෙන් මේ සම්පූර්ණ එක රවුමක් එක රවුමක් සම්පූර්ණ කරන සාමාන්‍යයෙන් අවම කොච්චර කාලයක් ගත කරන්න ඕනද? මෙහෙම ඒක එක එක්කෙනාගේ කැපැසිටි අනුව. දැන් මම අපේ සාමාන්‍යයෙන් අපි කවුන්ට් 60ක් විතර එක රවුමකට කරනවා. හැබැයි බිග්ිනර්ස් කෙනෙක් කියන්නේ මූලිකවම කපාලභාති කරන කෙනෙක් සහ හැම නැවතත් මම මතක් කරනවා අධික රුධිර පීඩනය තියෙන කෙනෙක් කවුන්ට් 20කට 30කට වැඩිය කපාලභාති කරන්න එපා. ඒ කියන්නේ 1 2 කියන ඒවා 20ක් 30ක් අතර විතරක් කරලා හුස්ම රඳවගෙන ඉන්න. හැබැයි ටික කාලයක් යනකොට මේක කවුන්ට් 50 60 විතර ගෙනියන්න පුළුවන්. ඉතින් 60 තමයි උපරිමේ ඒ ගාන ඇති. මොකද මේක හොඳ ක්ලෙන්සින් එක්සර්සයිස් එකක්. ඇත්තටම ඔයගලන්ට පේනවා ඇති බඩ ඇතුළට ඇදෙනවා. ඒකට උදර මාංශ පේශිනුත් අඩු වෙනවා මේකෙදි. හරියට මේක නිවැරදිව කරන්න ඕනේ. ඔව්. දැන් මේ කාරණාවේදී අපිට ගන්න පුළුවන් තව දෙයක් නයන විශේෂයෙන්ම දැන් හුස්ම ගන්න ප්‍රමාණය කියන්නේ එකපාරට විශාල හුස්ම ප්‍රමාණයක් අරගෙන වේගෙන් පිට කරනවද නැත්නම් ස්වල්පයක් අරගෙන හිමින් පිට කරනවද? කොහොමද අපි ඒකට ටිකක් පැහැදිලි කරගන්නේ? ඇත්තටම මේ කපාලභාති කරනකොට හුස්ම ගන්නෙ නෑ. සාමාන්‍යයෙන් මේ දැනුත් අපිට හුස්ම ගන්නවා. හුස්ම පිට කරන එක නිසා බොහොම හිමින් ඉස්සල්ලාම කරන්න ඕනේ හුස්ම පිට කරන එක. හැම වෙලාවෙම හුස්ම පිට කරලා තමයි අපි ව්‍යායාමයක් පටන් ගන්න ඕනේ. ඒක නිසා හොඳට හුස්ම පිට කරලා ඊට පස්සේ හුස්මක් කෙටි හුස්මක් අරගෙන ඒක එක පාට පිට කරනවා. ඒකයි කරන්නේ. ඒක නැතුව දැන් හුස්ම ගන්නවා පිට කරනවා පිට කරනවා කරොත් එතකොට අපිට 20 එක එන්න පුළුවන්. මොකද ඒක වැරදි. නිකන් අපි හුස්ම කරලා කරොත් ඒක වැරදි. ඒක නිසා හුස්ම නිකන් දැනුත් වැටෙනවා මේ බඩ අතෑරිය ගමන් ඉබේ හුස්ම එනවනේ අපිට. ඒක නිසා මේ ගන්න හුස්ම ගැන මාදව අවධානය යොමු කරන්නේ නැහැ. ඒක ඉබේ වැටෙන්න එන්න දෙනවා. හැබැයි අපි අවධානය යොමු කරන්න ඕනේ පිට කරන හුස්මට. පිට කරන හුස්ම ආයාසයෙන් පිට කරන්න ඕනේ. අනිවාර්යෙන් බඩ ඇතුළට ඇදලා යාව පිට කරන්න ඕනේ. හරියට අර අපි මුලිනුත් කතා කරා වගේ නහයට සතෙක් ගියාම එක පාට ෂණයෙන් අපි මුකුත් හිත ඉන්නේ සතාව එළියට දානවා. අන්න ඒ වගේ වේගෙන් යාව එළියට දාන්න ඕනේ. එතකොට හුස්ම අරන් රඳවගෙන ඉන්නකොටත් මාදව මේ වැදගත්ම කාරණාව තමයි කෙටි හුස්මක් ගන්න. ඇත්තටම පහසු කෙටි හුස්මක් කියලා තමයි කියන්නේ අපි මේකට. මොකද එක පාට ලොකෝ හුස්මක් අරන් පෙනහළු පිරෙන්න හිටියොත්
හෝල් කරන් ඉන්න බෑ හුස්ම අපිට. ඒ නිසා කෙටි හුස්මක් අරගෙන Tamanට පුළුවන් උප්පරීමේ රඳවගෙන ඉන්න උත්සාහ ගන්න ඕනේ. දැන් කුඩා දරුවෙකුට උනත් මේක තමන්ගේ ඇඳේ ඉඳගෙන එහෙම නැත්නම් බිම ඉඳගෙන කරන්නට පුළුවන්. ඇත්තටම මම කුඩා දරුවෝ මේක කරනවට වැඩි කැමැත්තක් නැහැ. මොකද තේරුමක් නැතුව. හැබැයි තේරෙන අය පාසල් යන වයසේ තේරෙන අය ඉන්නවනේ. ඇත්තටම මේක හොඳයි. මොකද මේ පාඩම් කරන්න අපිට නිදි මරන්න එහෙම පුළුවන් මේක කපාලභාති ව්‍යායාමේ කරාට පස්සේ. ඉතින් ඒක නිසා මේ පාසල් යන වයසේ විශේෂයෙන් දැන් A level විභාගය එනවා, O level විභාගය එනවා. ඉතින් උසස් පෙළ සාමාන්‍ය පෙළ විභාගයට දැන් පාඩම් කරනවා කට්ටිය. ඔන්න ඒගොල්ලන්ට ගොඩක් වැදගත් මේක පාඩම් කරන්න පොත අරගෙන ඊට ඉස්සෙල්ලා පොඩ්ඩක් හොඳට ඉඳගෙන බිම මේ කපාලභාති වට 3ක් විතර කරලා හුස්ම හොඳට රඳවගෙන ඉඳලා ඔක්සිජන් අරගෙන පාඩම් කරන්න පටන් ගන්න. හොඳට හැරගෙන පාඩම් කරන්න පුළුවන් වෙනවා. අධ්‍යයන කටයුතු කරන ආසනයේ ඉඳගෙනම ඕනනම් එහෙම කරන්නත් පුළුවන්. අනිවාර්යෙන් දැන් ඒ වුණාට දැන් අපේ සමහර අය බිම ඉඳගෙන නැකමැතිනේ. ඒකයි ප්‍රශ්නේ. ඉතින් බොහොම හොඳයි බිම ඉඳගෙනනවා නම් ඒත් නැත්තම් අඩුම ගානේ තමන් වාඩි වෙලා ඉන්න පුටුවේ ඉඳගෙනවත් මේක කීප සැරයක් 3 පාරක් විතර රවුම් කරලා ඉවර වෙලා පාඩම් කරන්න පටන් ගන්නවා නම් ගොඩාක් වැදගත්. ඔව්. ඉතින් මෙවැනි කාරණාවන් තමයි අද අපි කතා බහ කරමින් ඉන්නේ කපාලභාති පිළිබඳව. අපි ඊළඟට ව්‍යායාමයක් තවත් එකක් අපි සූදානම් කරලා තිබුණා. මොකක්ද ඒක? ඔව් අපි කපාලභාති වලින් පස්සේ ප්‍රාණායාම කරන්න සූදානම් වෙනවද? එහෙම නැත්නම් අපි කතා කරේ ප්‍රාණායාම ගැන. ඔව් ප්‍රාණායාම ගැන. ඒට අදාළ ප්‍රායෝගික ක්‍රියාකාරකම සිද්ධ කරමු. හොඳයි. අපි ඊට කලින් කෙටි විරාමයකට යන්නට ඕනේ. විරාමයෙන් අනතුරුව සූදානම් වෙන්න ප්‍රාණායාම ව්‍යායාමය සඳහා. තීර්ථ යාත්‍රා රිලැක්ස් TV තුලින් අද අපි යෝග ව්‍යායාම කිහිපයක් ප්‍රායෝගිකව ඔබ වෙත අරගෙන ආවා. දැන් අපි සූදානම් වෙන්නේ ප්‍රාණායාමය ව්‍යායාමය සඳහා. අපි කලින් සිද්ධ කළේ කපාලභාති ව්‍යායාමය. ඔබට නිවසේ ඉඳගෙන කරන්නට පුළුවන්. අතිශය සරලයි. හැබැයි ලැබෙන ප්‍රතිඵලය අතිශය අපේ ශරීරයට ඉතාම ප්‍රයෝජනවත්. බොහොම ශරීරය නිවැරදිව ක්‍රියා කරන්නට අවශ්‍ය කරන වටපිටාව ශරීරයේ ක්‍රියාකාරීත්වය සකසලා දෙනවා. ඉතින් සරල වුණත් බොහොම සංකීර්ණයි අභ්‍යන්තර ක්‍රියාවලිය. හරි. නයන අපි එහෙනම් සූදානම් වෙමු. වැඩි කල් වේලාවල් යවන්න නැතුව. ඔව් මාධව ඉස්සල්ලාම අපි සූදානම් වෙන්නේ මේ සුඛ ප්‍රාණායාම කියන්න. සුඛයි කියන්නේ අපි දන්නවා සැපයි පහසුයි. එතකොට ප්‍රාණය හුස්ම යාම පාලනය කිරීම. පහසුවෙන් අපි ගන්න හුස්ම ගැනීම සහ පිට කිරීම පාලනයක් ඇතුව කරන එකට කියනවා සුඛ ප්‍රාණායාම කියලා. ඒකෙදි අපි විශේෂ වූ මුද්‍රාවක් ඉස්සෙල්ලා පෙන්නුවා. දකුණු අතෙන් විෂ්ණු මුද්‍රා, දබරැඟිල්ලයි මැදඟිල්ලයි නමනවා. වම් අතෙන් තියාගන්නවා චින් මුද්‍රා. දැන් දබරැඟිල්ලයි මැදඟිල්ලයි නමන්න. නමලා ඉවර වෙලා විෂ්ණු මුද්‍රා තියාගන්නවා. ඊට පස්සේ දැන් අපි සුඛ ප්‍රාණායාම කරන්න සූදානම් වෙන්නේ. ඉස්සෙල්ලාම අර මුලින් වගේම හොඳට හුස්ම පිට කරනවා. හුස්ම හොඳට පිට කරලා බඩ ඇතුළට ඇදලා හුස්ම පිට කරලා දකුණු නාස්පුඩුව වහනවා දකුණු මාපට ඇඟිල්ලෙන් මේ විදිහට. ඊට පස්සේ අපි වමෙන් හුස්ම ගන්නවා. ඉන්හේල්. දැන් අනිත් ඇඟිලි දෙකෙන් වම් නාස්පුඩුව වහනවා. වහලා මොහොතක් ඉන්නවා. දැන් මේ ගත්ත හුස්ම ටික දකුණෙන් පිට කරනවා. එක්සේල් බඩ හොඳට ඇතුළට ඇදලා පිට කරනවා. නැවතත් දකුණෙන් හුස්ම ගන්නවා. ඉන්හේල්. වහනවා මේ මාපට ඇඟිල්ලෙන් දකුණු නාස්පුඩුව මොහොතක් ඉන්නවා. හුස්ම ටික වමෙන් පිට කරනවා. එක්සේල්. ඉන්හේල් ලෙෆ්ට් ගන්නවා වමෙන් වහනවා දෙපැත්තම නාස්පුඩු දෙකම. එක්සේල් රයිට්. ඒ හුස්ම ටික දකුණෙන් පිට කරනවා. නැවතත් දකුණෙන් ගන්නවා හුස්ම වහනවා නාස්පුඩුව වමෙන් හුස්ම පිට කරනවා. දැන් මාදව වමෙන් හුස්ම අරගෙන ඔන්න දැන් වමෙන් හුස්ම ගන්නවා හොඳට වහනවා දකුණු නාස්පුඩුවෙන් හුස්ම පිට කරනවා. දකුණෙන් අරගෙන වහලා වමෙන් පිට කරාම එක රවුමක් වෙනවා. කන්ටිනියු කරන්න රවුම් දෙකක්. දැන් ඒ විදිහට අපි මේ හුස්ම ගන්නවා පිට කරන එක කරනවා. මොකද වමෙන් හුස්ම අරගෙන අනිවාර්යයෙන්ම පිට කරන්න ඕනේ දකුණෙන්. ඊට පස්සේ දකුණෙන් හුස්ම අරගෙන ඒ ටික පිට කරන්න ඕනේ වමෙන්. දැන් මේ පාර දකුණෙන් අරගෙන ඔන්න වැහුවා. දැන් වමෙන් හුස්ම පිට කරලා හිමින් අත පල්ලෙහාට ගෙනල්ලා නැවතත් චින් මුද්‍රා තියාගන්නවා. එතකොට අපි හුස්ම ගන්න පටන් ගන්නත් ඕනේ මාදව වම් නාස්පුඩුවෙන්. ඉවර කරන්නත් ඕනේ වම් නාස්පුඩුවෙන්. ඒකට හේතුව අපි වමෙන් ගන්න හුස්මට කියනවා චන්ද්‍ර ශ්වසනය කියලා.
එතකොට දකුණෙන් ගන්න හුස්මට කියනවා අපි සූර්ය ශ්වසනය කියලා. එහෙම නැත්නම් ඉඩා සහ පිංගලා නාඩි දෙකක් තමයි මේ එන්නේ. එතකොට වමෙන් හුස්ම ගන්න හුස්ම හරි සිසිලයි. දකුණෙන් හුස්ම ගන්න හුස්ම එක හරි උණුසුම්. ඇත්තටම. එතකොට අපි මේ වමෙන් හුස්ම අරන් වමෙන් පිට කරාම අපේ ඇඟේ කූල් එක හැමම තියෙනවා. හදිස්සියෙන් කවුරු හරි කෙනෙක් දකුණෙන් ඒක පිට කරලා අතහැරියොත් ඇඟ හීට් වෙනවා. ඉතින් ඒක හොඳ නෑ. මොකද අපේ ඇඟ මේ හීට් කරගෙන කේන්ති අරගෙන අපි ඉන්න ඕනේ නෑනේ. අපි ඉන්න ඕනේ හැම වෙලාවෙම රිලැක්ස් වෙලා. මොකද සාමාන්‍ය ජීවිතේත් අපි ආතතියත් එක්ක ජීවත් වෙන්නේ. ඉතින් ඒක නිසා මේක කරන්නෙත් මේ ආතතිය අඩු කරගන්නනේ. ඉතින් ඒක නිසා හොඳටම මතක තියාගන්න ඕනේ අපි වමෙන් හුස්ම අරගෙන වහලා දකුණෙන් පිට කරලා දකුණෙන් අරගෙන වහලා වම් නාස්පුඩුවෙන් හුස්ම පිට කරලා තමයි අනිවාර්යයෙන්ම අත පල්ලෙහාට ගේන්න ඕනේ. ඔව්. අපි තව වතාවක් කරලා පෙන්නමු සාර්ථකව කොහොමද කරන්න කියන එක. නැවතත් අපි චුට්ටක් හරි. සුඛ ප්‍රාණයාමයකද මේකම අපි කරපු දෙයමද? කරපු එකම ආයෙ පාරක් අපි හරි. පෙන්නමු. නැවතත් බලා ගන්න. මේ විදිහට දකුණු අත දබරැඟිල්ලයි මැදැඟිල්ලයි නමලා තියා ගන්නවා. හරි සැහැල්ලුයි අත. කිසි කලබලයක් නැහැ. ඊට පස්සේ හොඳට හුස්ම පිට කරන්න ඕනේ. හුස්ම හොඳට බඩ ඇතුළට ඇදලා හුස්ම පිට කරලා දකුණු නාස්පුඩුව වහනවා මෙන්න මේ විදිහට. දැන් අපි වමෙන් හුස්ම ගන්නවා හොඳට පුළුවන් උඩරිම අරගෙන අර ඇඟිලි දෙකෙන් වම් නාස්පුඩු වහනවා. දැන් ඔන්න වැහිලා තියෙන්නේ නාස්පුඩු දෙකම. දැන් පිට කරන්න ඕනේ දකුණු නාස්පුඩුවෙන්. හොඳට ඒ හුස්ම ටික දකුණු නාස්පුඩුවෙන් පිට කරනවා. හරි. දැන් දකුණෙන් නැවතත් හොඳ හුස්මක් ගන්නවා. Tamanට පුළුවන් උඩරිමේ. ඊට පස්සේ වහනවා. දැන් මේ හුස්ම ටික හිමින් වමෙන් පිට කරනවා. ඔන්න එක රවුමයි. දැන් මේ විදිහට අපිට රවුම් කිහිපයක් වට කිහිපයක් කරගෙන යන්න පුළුවන්. මාදව කන්ටිනියු කරන්න. දැන් ඔයගලන්ට පේනවා මේක කරගෙන යන විදිහ මේක හරියට ඇත්තටම භාවනාවක් වගේ ඇත්තටම කියනවා මේ නහය ළඟ කුරුළු පිහාට්ටක් තිබ්බහම මෙහෙම ඒකවත් නොසෙල් වෙන විදිහට හුස්ම ගන්න කියලා. ඒ කියන්නේ ඒ තරම් කාම් වෙන්න ඕනේ. දැන් හරි සමහර අය හුස්ම ගන්නවා වේගෙන් අපිත් ඇදලා එන විදිහට. එහෙම ගන්න බෑ. මං ගන්න හුස්ම මටවත් ඇහෙන්නේ නැති විදිහට ගන්න කියලා තමයි අපිට ප්‍රාණායාම වලදී කියලා දෙන්නේ. ඒ තරම් අපේ මේ දුවන මනස නවත්ත ගන්න තමයි හදන්නේ. ඔව්. නයන දැන් අපි හුස්ම අරගෙන පිට කරලා අතපල්ලයට ගේන්න. හිමින් වම් නාස්පුඩුවේ රයිට්. වම් පිට කරලා අතපල්ලයට ගේනවා. ඊට පස්සේ චින් මුද්‍රාවට එනවා. ඔව්. ඔව්. දැන් මේ ව්‍යායාම කරන අතරතුරේ අපිට අපි ව්‍යායාම කරන ස්ථානය තුළ යම් මෘදු සංගීතයක් කෙනෙකුට භාවිතා කරන්න පුළුවන්ද? එහෙම නැත්නම් නිශ්ශබ්දතාවය ආරක්ෂා කරගෙනද මේ දේවල් කරන්නේ? ඔව්. ඇත්තටම ආදෝ මෙහෙමයි. ඒකත් එක එක්කෙනාට ඩිපෙන්ඩ් වෙනවා. සමහර අය කැමති අන්තන් ලස්සන සංගීතයක් මියුසික් එකක් දාගෙන ඒ මේ ප්‍රාණායාම කරන්න. සමහර වෙලාවට ඒක හරි ගෝසාකාරී කියලා හිතෙනවා සමහර අය. ඒක නිසා නිකන් කරනවා. හැබැයි කොච්චර සංගීතය දාගෙන තිබුණත් මොන බාධක ආවත් ඒකට අපේ මනස යොමු කරන්නේ නැතුව කරන්න පුළුවන් නම් මේ ප්‍රාණායාමයක එයා තමයි සාර්ථක පුද්ගලයා වෙන්නේ. එතකොට දැන් අපි කියමු එළියෙන් ශබ්ද එනවා අපිට එක එක්කෙනා කෑ ගහන්න පුළුවන්. ඉතින් ඒකුත් ශබ්ද එනවනේ. ඉතින් අපේ මනස ඒකට යොමු කරන්න හොඳ නැහැ. අපි කොයි තරම් ශබ්දාවත් මොන දේවල් බාධකාවත් අපි අපේ මනස එක තැනක තියාගෙන කරන්න පුළුවන් නම් ගොඩාක් වැදගත් වෙනවා මේක. දැන් අපි කරපු ප්‍රාණයාමේ නම නැවතත් මතක් කරමු. ඔව්. දැන් අපි කරපු එකට කියනවා සුඛ ප්‍රාණයාම. ප්‍රාණයාමේ. ඊළඟට මොකද තිබෙන ප්‍රාණයාම? දැන් ඊට පස්සේ චුට්ටක් අපි ඇඩ්වාන්ස් වෙන්න ඕනේ. ඊට පස්සේ අපි මේකට පොඩක් කවුන්ට් එකක් එකතු කරලා කරනවා. ඒකට රේෂෝ එකක් තියෙනවා මාදව 1ට 4ට 2 කියලා. ඒ කියන්නේ අපි සාමාන්‍යයෙන් කවුන්ට් එකකට හුස්ම ගත්තොත් කවුන්ට් 4ක් හෝල් කරගෙන ඉන්න ඕනේ. කවුන්ට් 2කට හුස්ම පිට කරන්න ඕනේ. දැන් මේක තමයි රේෂෝ එක. දැන් අපි ඉස්සෙල්ලා දැන් ඊළඟ එකේදී ස්ටෙප් එකේදී මම කියලා දෙන්නේ කවුන්ට් 4කට හුස්ම අරගෙන අපි මොහොතක් හුස්ම රඳවගෙන ඉඳලා කොහොමද කවුන්ට් 8කට හුස්ම පිට කරන්නේ කියලා. මොකද හොඳට හුස්ම අරන් හුස්ම පිට කරන්න ඕනේ. දැන් සමහර වෙලාවට අපි එකපාරම හුස්ම ටික පිට කරලා දානවා. ඒකත් බෑ මේකෙදී. මොකද කොහොමද අපි ප්‍රාණය පාලනය කරන්න එකක් නෙමෙයි මේකෙදී කරන්නේ. එතකොට කවුන්ට් 8කට හිමින් තමන්ගේ ඒ හුස්ම ටික ප්‍රාණය පිට කරන්න ඕනේ. ඒකත් කරන්නේ මේ විදිහටයි. අර විදිහටම දකුණු අත තියා ගන්නවා චින් මුද්‍රා.
කොඳුනාරටිය හොඳට කෙලින් තියාගන්න ඕන. විශේෂයෙන් ප්‍රාණයාම වලදී මාදව මේ කොඳුනාරටිය හරියටම කෙලින් තියාගන්න ඕනේ. මොකද අපේ මේ කොඳුනාරටිය දිගේ චක්‍ර තියෙනවා. අපි ඒකත් කතා කරමු එක දවසකට. මේ චක්‍ර හරහායි ප්‍රාණය හිස් මුදුන දක්වා ගමන් කරන්නේ. මොකද මාදව මගෙන් ඇහුවා මේ කුණ්ඩලිනී ශක්තිය කොහොමද අවදි කරගන්නේ කියලා. ඉතින් මේ ප්‍රාණයාම හොඳට කරන්න ඕනේ. ඒක අවදි කරගන්න. ඉතින් ඒකට ගොඩාක් ලොකු මේ වෙහෙසක් දරන්න ඕනේ. හැබැයි ඒ කොහොම වෙතත් කොඳුනාරටිය නම් කෙලින් තියෙන්න ඕනේ අනිවාර්යෙන් ප්‍රාණයාම කරනකොට. මේ විදිහට කොඳුනාරටිය හොඳින් කෙලින් තියාගෙන ඉස්සලාම අර පුරුදු විදිහටම හුස්ම හොඳට පිට කරනවා. පිට කරලා ඉවර වෙලා දකුණු නාස්පුඩුව වහනවා දකුණු මාපට ඇඟිල්ලෙන්. දැන් අපි හුස්ම ගන්නවා. ඉන්හේල් 1 2 3 4. දැන් දෙපැත්තම වහනවා. මොහොතක් ඉන්නවා. ඉඳලා දැන් කවුන්ට් 8කට හුස්ම පිට කරනවා. එක්සේල් right 2 3 4 5 6 7 8. දැන් මේ පැත්තෙන් කීයකටද ගන්නෙ? 4කට. ඉන්හේල් 1 2 3 4 වහනවා. මොහොතක් ඉන්නවා. පිට කරනවා කවුන්ට් 8කට. එක්සේල් 2 3 4 5 6 7 8. ඉතින් මේකට යන්නේ. ඉන්හේල් 1 2 3 4 close both දෙපැත්තම වැහුවා. එක්සේල් right 2 3 4 5 6 7 8. මේ පැත්තෙමයි. ඉන්හේල් 2 3 4 close both ඉවර කරමු. එක්සේල් 2 3 4 5 6 7 8. හිමින් අත පල්ලෙහාට ගෙනාවා. මේක තමයි අර ඇඩ්වාන්ස් එකට යන්න ඉස්සෙල්ලා අපි පුහුණු වෙන්න ඕනි. ඊට පස්සේ තමයි අර අනුලෝම විලෝම ප්‍රාණයාම කියන අපේ රේෂෝ එක හරියට කරන්නේ. ඉතින් අදටත් ඍෂිවරු මං කියවනේ තාමත් ජීවත් වෙනවා කියලා. එතකොට මෙන්න මේ රේෂෝ එක දැන් අපි පටන් ගන්නේ 4න්. ඇත්තටම 4 16 8. එතකොට 5ක් කවුන්ට් එකට ගත්තොත් 20 10. 6ක් ගත්තොත් 24ක් හෝල් කරන් ඉන්නවා. කවුන්ට් 12කට පිට කරනවා. කවුන්ට් 4ට ගත්තොත් 28ක් රඳවගෙන ඉන්නවා. 14කට පිට කරනවා. ඒක තමයි අපේ රේෂෝ එක. ඉතින් අපි දැන් මුලින්ම පටන් ගන්න යන්නේ 4න්. කවුන්ට් 4කට අරගෙන කවුන්ට් 16ක් හෝල් කරගෙන ඉඳලා කවුන්ට් 8කට පිට කරනවා. මයිකටත් පාදව කියන්න ඕනේ රුධිර පීඩනයේ තියෙන කෙනෙක් ඉන්නවා නම් කවුරු හරි අර සුඛ ප්‍රාණයාම සහ ඉස්සෙල්ලා පෙන්නපු එක මේ 4 8 කරාම ඇති රඳවගෙන ඉන්න එපා. මොකද අධික රුධිර පීඩනයේ තියෙන අයට හුස්ම රඳවගෙන ඉන්න අපහසුයි සහ හොඳ නැහැ. ඉතින් ඒක නිසා ඒක අවබෝධ කරගෙන කරනවා නම් හොඳයි. හරි. අපි යමු නේද අර 4:16ට පටන් ගමු අපි. හරි. හොඳට කොඳුනාරටිය කෙලින් තියාගත්තා. මොකද ඒක අනිවාර්යයි. මෙහෙම ඉඳගෙන ඉන්න අපහසු නම් බිත්තියකට හරි ගිහිල්ලා හේතු වෙන්න ඕනේ කෙලින්. ඊට පස්සේ හොඳට හුස්ම පිට කරනවා. exhale completely. Close your right nostril. වහනවා දකුණු නාස්පුඩුව. Inhale 1 2 3 4. Close both. දෙපැත්තම වහගෙන ඉන්නවා 16ක්. 2 3 4 5 6 7 8 9 10 11 12 13 14 15 16. Exhale 2 3 4 5 6 7 8. Inhale right 2 3 4. Close both. නැවතත් 16ක්. 13 14 15 16. Exhale left 8ක්. 7 8. ඒ පැත්තෙන් 4ක්. Inhale 3 4. Close both. 16ක්. 13 14 15 16. Exhale right. Inhale right. Close both. 15 16. Exhale completely. වම් නාස්පුඩුවෙන් කවුන්ට් 8කට පිට කරලා හිමින් අත පල්ලෙහාට ගෙනල්ලා රිලැක්ස් වෙන්න ඕනේ. ඇත්තටම මහදව කවුරු හරි ගෙදර මේ රිලැක්ස් ටීවී බලන අය ඕගලන් බලන්න මේ මොහොතේ අපිට හිතෙන්වත් කතා කරන්න බෑ. සාමාන්‍ය ජීවිතයේ මාදව මේ කියලා තියෙනවා 75ක් කතා කරන්නේ අපිත් එක්කමයි කියලා. අපි කතා කරනවා අපිම ප්‍රශ්න කියනවා නේද? අපිම හිතෙන් උත්තර දෙනවා. ඔහොම ඉතින් ජීවිතේ 25යි අනිත් එක්කෙනාත් එක්ක කතා කරන්නේ. හැබැයි කරලා බලන්න මාදවද ගෙදර ගිහිල්ලා පුළුවන් නම් මේ ප්‍රාණයාම කරනකොට හිතෙන්වත් කතා කරන්න බෑ. ඒ තරමටම මේ කාම් වෙනවා. දැන් අපි මෛත්‍රී භාවනාවෙත් මේ මොනවාද
මොනවාද ප්‍රාණ මේ භාවනා කරනකොට හුස්ම ගන්නවා පිට කරන එකට විතරයිනේ අවධානය යොමු කරන්නේ ආනාපාන සති භාවනාවේදී. හැබැයි මේකෙදී අපි හුස්ම රඳවගෙනත් ඉන්නවා. එතකොට මේ හුස්ම රඳවගෙන අපි හිත එක තැනකට අරගෙන එනවා. ඒක නිසා මේ මොහොතේ ඒ ප්‍රාණයාම කරනකොට හිතෙන්වත් කතා කරන්න බෑ. ඒ තරම් භාවනා ක්‍රමයක් විදිහට තමයි මේක හදලා තියෙන්නේ. මේ අර අපේ හෘදේ ක්‍රියාකාරීත්වයත් ගොඩක් සාර්ථකව සිද්ධ වෙනවා නේද? අනිවාර්යෙන් අපි හුස්ම ගන්නවා පිට කරනවා හොඳට ඔක්සිජන් ගමන් කරනවා. එතකොට අපේ ශරීරය මේ වම් මොලේ සහ දකුණු මොලේ බැලන්ස් වෙනවා. ඒ විතරක් නෙමෙයි අර මම වට කිව්වේ මේ නාභිය ආශ්‍රිතව තියෙන ස්නායු ජාලයක් සෝලර් ප්ලෙක්සස් ජාලය. ලොකු එනර්ජි එකක් අපි තුලට එකතු වෙනවා ප්‍රාණයාම කරනකොට. ඉතින් අර බඩගිනින වෙලාවට මේක රිලීස් කරනවා කියලා කියනවා. හරියට ප්‍රාණයාම කරනවා නම් ඇත්තටම බඩගිනින්නේ නැහැ. ඉතින් එහෙම කරලා බලන්න. එතකොට හොඳයිනේ බඩගිනින්නේ නැතුව අපිට ඉන්න පුළුවන් නම්. අනිවාර්යෙන්. ඉතින් අත්දැක බලන්නට පුළුවන් ඔබට අවස්ථාව තිබෙනවා රිලැක්ස් ටීවී අද දවසේදී මේ විදිහට ඔබ වෙත රැගෙන ආපු මේ ක්‍රියාකාරකම් ටික. ඉතින් ඔබ දෙදෙනාට අපි සමු දෙනවා අචලා මනෝරි. බෙහෙවින් ස්තුතියි අද දවසේදී රිලැක්ස් ටීවී මේ ඉදිරියට ඇවිත් ඔබේ දක්ෂතාවයන් ඔබේ ගුරුතුමිය ඉදිරියේම ලෝකයට පෙන්වන්නට අපිත් එක්ක එකතු වුණාට. හොඳයි. අපි නයන තවත් කෙටි විරාමයකට යන්නට ඕනේ. විරාමයෙන් අනතුරුව තව කරුණු කාරණාවන් කිහිපයක් තියෙනවා. ඒවත් කතා කරලා අද දවසේදී අපි මේ වැඩසටහනට අර්ථය ලබා දෙමු. දැන් අපි ඔබත් එක්ක පුරා හෝරා එකහමාරකට ආසන්න කාලයක් මේ විදිහට ගත කළා. ප්‍රායෝගිකව ක්‍රියාකාරකම් කිහිපයක් ඔබ වෙනුවෙන් ඉදිරිපත් කළා. ඉතින් ඔබෙන් අහනවා ඔබට මොකද හිතෙන්නේ ඇත්තටම? ටිකක් හිතන්න. මේ විදිහට ඔබේ ජීවිතයේ රිලැක්ස් එක ළඟා කරගන්නට අවශ්‍ය කරුණු කාරණාවන් නිරන්තරයෙන් ගෙනෙන අපි ඔබ වෙනුවෙන් මේ ව්‍යායාමය සිද්ධ කරන්නේ ජීවිතය සාර්ථක කරන්නට, විශේෂයෙන්ම අපේ ජාතිය නිරෝගී කරන්නට. නයන අපේ ජාතිය නිරෝගී උනේ නැත්තම් මොනම දෙයක් කළත් වැඩක් නැහැ. මොකද කොච්චර භෞතික සම්පත් ගොඩනැගුවත් ඒ ගොඩනැගෙන්නේ රෝගී ජාතියකට නම් ඒ භෞතික සම්පත් වලින් කිසිම ප්‍රයෝජනයක් ලැබෙන්නේ නැහැ. ඉතින් නිරෝගීකම කියන එක තමයි අත්‍යවශ්‍ය වෙන්නේ. ඒ නිරෝගීකම නිවැරදිව පවත්වාගෙන යන්නට අවශ්‍ය කරන මඟ පෙන්වීම රිලැක්ස් ටීවී අපි ඔබ වෙත අරගෙන එන්නේ. ඒ නිසා තමයි මේ දේවල් විශාල වෙහෙස මහන්සියක් යොදමින් ඒ වගේම අපේ තිරේ පිටුපසේ ඉන්නවා මේ සඳහා විශාල කාර්ය මණ්ඩලයක්. ඒ අය තමන්ගේ කැපවීම තමන්ගේ වෙහෙස මහන්සිය යොදමින් ඔබට මේ අරගෙන එන්නේ අපිට රටක් වටින නිසා, රට තුල නිරෝගී ජාතියක් බිහි කර ගැනීමට අවශ්‍ය නිසා. හොඳයි. නයන අපි කතා කරමු දැන් අපි දැන් මේ ප්‍රායෝගික ක්‍රියාකාරකම ඇතුළේදී අපි තව දේවල් කීපයක් මතක් කරන්න, උපදෙස් කීපයක් ඔබ ලබා දිය යුතුයි. මොකද සමහර වෙලාවට මේවා දවසේ අනිත් අයට මෙයා කියලා දෙන්න යන්නට පුළුවන්. දැන් කෙනෙක් ටීවී එක දිහා බලාගෙන ඉඳලා ඒ දේවල් එක් වරක් දෙවරක් කරලා ඊට පස්සේ තමන්ගේ යාළුවෙකුට කියලා දෙන්නට පුළුවන්. මේ වගේ දේවල් වලින් වෙන්න පුළුවන් ලාභයට වඩා අලාභය ඉතා විශාලයි. ඒකයි ඔබට මතක් කළේ. ඔව් අනිවාර්යයෙන්ම මාදව දැන් අපේ අය පුරුදු වෙලා සමහර වෙලාවට පන්ති වලට ගිහිල්ලා මේ යෝගා උපදේශකවරුන්ගෙන් යෝගා ගුරුවරුන්ගෙන් ඉගෙනගෙන ඊට පස්සේ ටික කාලයක් ගිහිල්ලා ඒගොල්ලෝ උගන්වන්න හදනවා. ඉතින් මේ ලංකාවේ යෝගා ගුරුවරු ඔක්කොමලා හොඳට ඉගෙනගෙන ඇවිල්ලා කරන්නේ ඒක දැනුවත් වෙලා. ඇත්තටම කියන්න ඕනේ ගැන හොඳ ගුරුවරු ඉන්නවා. ඒගොල්ලන් ගොඩාක් මේ අභ්‍යාස කරලා ඒවා දැනුවත් වෙලා ඒක පැත්තට ගිහිල්ලා තමයි උගන්වන්නේ. ඒක නිසා මේ ටීවී එක දිහා බලාගෙන චුට්ටක් කරලා පන්තියකට ගිහිල්ලා අනිත් කෙනාට උගන්වන්න යන්න නම් හොඳ නෑ. ඒක මොකද මේ යෝගා හොඳයි වගේම ඉන්ජර්ඩ් වුණොත් අපිට ඒකට කොහේවත් ලෝකෙ බෙහෙත් නෑ. ඒක එක කාරණාවක්. දෙවෙනි කාරණාව තමයි දැන් අපි කියලා දීපු දේ වුණත් අර සුඛ ප්‍රාණයාම කරාට කමක් නෑ. හැබැයි ඒකට ඇඩ්වාන්ස් එකක් කරන්න යනකොට පුළුවන් නම් ඒක ගිහිල්ලා ගුරුවරයෙක් යටතේ ඉගෙන ගන්නවා නම් තමයි හොඳ මාදව. මොකද කපාලභාතිත් එහෙමයි. මොකද එතකොට අපි දන්නවා ඒක රිද්මයානුකූලව කොහොමද අපේ ශරීරයට අරගෙන යන්නේ කියලා. එහෙම නැතුව හැම වෙලාවෙම ඒක දදා මේ කරගෙන දිගටම යන්න එපා. තමන් වෙනුවෙන් වෙලාවක් වෙත් කරගන්න බැයි නම් මං කියන්නේ මේ ජීවිතෙන් වැඩක් නැහැ. මොකද පැය 24න් තමන් වෙනුවෙන් පැයකමාරක් යෝග පන්තියකට ගිහිල්ලා ඒක ඉගෙන ගන්න බැයි නම් යන්න කියන එක නෙමෙයි. හැබැයි ඒක නිවැරදිව කරන්න පුළුවන් නම් ඔයගලන් කා ළඟට හරි ලංකාවේ ඕන තරම් ගුරුවරු ඉන්නවා. ඔයගලන්ගේ ප්‍රදේශවල හැම තැනම යෝග ගුරුවරු ඉන්නවා. ගිහිල්ලා හොයාගෙන ගිහිල්ලා මේ ව්‍යායාම කරන්න. පුළුවන් ටික ගෙදරදී කරන්න. ඒක හොඳයි. හැබැයි ඒකට වැඩි ඇඩ්වාන්ස් කරන්න ඕනේ කියලා හිතන කෙනෙක් ඉන්නවා නම්
නම් විශේෂයෙන් අසනීප අය ඉන්නවා නම් බොහොම පරිස්සමින් කරන්න ඕනේ මේ යෝග ව්‍යායාම. ඒක නිසා අනිවාර්යෙන් ගුරුවරයෙකු වෙත යොමු වෙලා තමන් මානසිකව සහ ශාරීරිකව නිරෝගී කරගන්න මේ ගුරුවරයෙක් යටතේ ගිහින්. නැතුව හිතෙන එක කරන්න එපා. ඒ වගේම අර මාධව කිව්වා වගේ මේක බලාගෙන ඉගෙනගෙන තව තමන්ගේ යාළුවට හරි මට පුළුවන් කියලා උගන්වන්නත් එපා. මොකද මේක යන ක්‍රමයක් තියෙනවා. නිකන් ඔහේ මේ ටක් ගාලා කපාලභාති කරා හරි එහෙම නෑ. ප්‍රාණයාමත් එහෙමයි. ඉතින් ඒක නිසා අර පුළුවන් ටික කරලා අනිත් ටික පුළුවන් නම් ඔයගොල්ලන් තමන් වෙනුවෙන් වියදම් කරගන්න අපහසු නම් ගිහිල්ලා කියන්න මට අපහසුයි. මට මේක කරන්න කිසි ප්‍රශ්න නෑ. ලංකාවේ ඕන ගුරුවරයෙක් මං හිතන්නේ ඒක කරයි. අපහසු අය ඉන්නවා නම් විශේෂයෙන් ඉතින් එහෙම ගිහිල්ලා ඔයගොල්ලන් තමන්ගේ ව්‍යායාම ටික නිවැරදිව කරන්න. මොකද ඇත්තටම අපි ඩොක්ටර්ස්ලාට එක මේ විනාඩි 10කට 15කට අපේ ලෙඩේ පෙන්වන්නම ලොකු වියදමක් දරනවා සමහර විට. ඉතින් ඒක නිසා අපි නිරෝගී පරපුරක් බිහි කරන්නයි රිලැක්ස් ටීවී උත්සාහ ගන්නේ මාධව ඇතුළු මේ කාර්ය මණ්ඩලය හැම කෙනාම. ඒක නිසා ඔයගොල්ලන් මේ රිලැක්ස් ටීවී බලලා මේ ව්‍යායාම කරන ගමන් පුළුවන් නම් ගුරුවරයෙකු යටතේ ගිහිල්ලා ඇඩ්වාන්ස් ආසන ව්‍යායාම ප්‍රාණයාම කරන්න සූදානම් කරගන්න. ඔව්. නයන ඊළඟ කාරණාව තමයි දැන් අපි මේ අද දවසේදී ඔබ වෙත අරගෙන ආපු මේ ව්‍යායාම මේ ප්‍රායෝගික ක්‍රියාකාරකම් කළේ ඒ අදාළ කාරණාවත් එක්ක පමණයි. විශේෂයෙන්ම දැන් අපි කළේ ප්‍රාණයාමය සහ කපාලභාති පමණයි. නමුත් ඊට ඉස්සෙල්ලා අපි මේ දේ කතා කරා. මොකද දැන් අවසාන විනාඩි කිහිපය නිසා මේ දේවල් ටිකක් සම්පින්ඩණය කරලා කතා කරන්නට තෝරන නිසා මුලින්ම සූර්ය නමස්කාරය සිද්ධ කරනවද එහෙම නැත්නම් වෙනත් ස්ට්‍රෙචිං එක්සර්සයිස් එකකට යනවද කොහොමද අපි ඒක චුට්ටක් මතක් කරලා දෙමු. ඇත්තටම මාධව දැන් බිම ඔයා දැක්කා මනෝරි සුකමේ සුඛාසනේ හිටියා අචලා වජ්‍රාසනේ හිටියා. සාමාන්‍ය එක පාරට ඇවිල්ලා උදේ පාන්දර අපි උදේම යෝගක්කාසයක් අපි කියමුකෝ එක පාට මේක දැන් දැම්ම ටීවී එකේ එක පාට මෙහෙම ඉඳගන්න බෑ. අපි පොඩ්ඩක් ස්ට්‍රෙචිං කරලා යන්නේ. මට මතකයි අපි එක ප්‍රෝග්‍රෑම් එක මේක කරා ස්ට්‍රෙචිං හොඳට කකුල් දෙක දිග ඇරලා ඒ ස්ට්‍රෙචිං කරලා දනිස් නමලා අර මේ බටර්ෆ්ලයි කියලා කරනවා අපි. ඉතින් ඒ වගේ ඒවා පොඩක් කරලා එක්සර්සයිස් කරලා දනිස් දෙක ශක්තිමත් කරගෙන තමයි ඉඳ ගන්න ඕනේ. එක පාට ඉඳගත්තොත් අපිට ගොඩක් කියලා ඉන්න බෑ. ඒක නිසා ස්ට්‍රෙචිං කරලා ඉවර වෙලා පොඩ්ඩක් හොඳට ඇදලා කරලා ඇඟ ඊට පස්සේ මේ විදිහට ඉඳගෙන ඉඳලා ඊට පස්සේ තමයි කපාලභාති ප්‍රාණයාම ඉවර කරලා අපි රිලැක්ස් වෙන්න ඕනේ. අනිවාර්යයෙන්ම එක පාට එක කරපු ගමන් සූර්ය නමස්කාරයට යන්නේ නැහැ. ඒක නිසා පොඩ්ඩක් හාන්සි වෙලා ඉන්න. මට මතකයි මම සවාසනේ කියලා දුන්නා. ඒ සවාසනේ නැතත් නිකන් බිම ඔයගොල්ලන් පොළවේ හාන්සි වෙන්න කකුල් දෙක පොඩ්ඩක් ඈත් කරලා අත් දෙක ඈත් කරලා ටිකක් හුස්ම ගන්න පිට කරන්න. මොකද මේ ප්‍රාණය හොඳට ගමන් කරන්න ඕනේ ශරීරයේ පුරාවටම. ඒක සැහැල්ලු වෙන්න ඕනේ. ඊට පස්සේ තමයි සූර්ය නමස්කාරය පටන් ගන්න ඕනේ. නයන දැන් යෝග පන්තියකට ගිහිල්ලා සතියකට එක වතාවක් නැත්නම් දෙවතාවක් විතරක් පන්තිය ඇතුළේදී මේ ක්‍රියාකාරකම සිද්ධ කරලා ඉතුරු දවස් 6 හෝ 7 ඉතුරු දවස් 6 හෝ 5 සාමාන්‍ය විදිහට ඉන්නවා. මෙහෙම හිටියොත් පන්තියේදී විතරක් අධ්‍යයන කටයුතු කරලා පන්තියේදී විතරක් ව්‍යායාමය කරලා නැත්නම් ගෙදරදී විතරක් ඒ දවස් එකක් දෙකක් විතර ව්‍යායාමය කරලා ප්‍රමාණවත් ප්‍රතිඵල ලබා ගන්න. ඇත්තටම ආද ප්‍රමාණවත් නැහැ කොහෙත්ම. මොකද පන්තියට ගිහිල්ලා ඉගෙනගෙන අපි කියමු සතියේ දවස් දෙකක් එහෙම නැත්නම් දවස් 4ක් කරලා ගෙදර ඇවිල්ලා නිකන් ඉතුරු ටික ගත කරොත් ඒක ඇති වැඩක් නැහැ. ඔව් මම එහෙම අහන්න හේතුව තමයි අපේ කාර්යබහුල ජීවිතයත් එක්කලා අපි මේ දේවල් කරන්න පන්තියකට යනවා. පන්තියකට ගිහිල්ලා ඒ දවස් දෙකේ යෝග කරලා ඊට පස්සේ සාමාන්‍ය විදිහට සතිය ඉතුරු දවස් කීපේ ගත කරගෙන යනවා. ඒකයි මම එහෙම අහන්නේ. මොකද අපි ගොඩක් කාර්යබහුල අයට මේ වගේ තත්ත්වයක් තමයි උදා වෙන්නේ. ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්ද බැරිද? ඇත්තටම මේ දැන් අපි පන්තියට ගිහිල්ලා නිවැරදිව ඉගෙන ගත්තට පස්සේ ගෙදර අඩුම ගානේ මේ කපාලභාති ප්‍රාණයාම සූර්ය නමස්කාරය ටික කරන්න පුළුවන්. ඒකට ලොකු වෙලාවක් යන්නේ නැහැ. පැය භාගයක්වත් යන්නේ නැහැ ඇත්තටම කිව්වොත්. ඒ ටිකවත් කරනවා නම් ඇති. මොකද කපාලභාති කරලා ඇඟ ක්ලෙන්ස් කරගන්නවා, ප්‍රාණයාම කරලා බැලන්ස් කරගන්නවා, සූර්ය නමස්කාරය කරලා සම්පූර්ණ ශරීරය ෆ්ලෙක්සිබල් කරගන්නවා. හොඳට ඉන්ටර්නල් ඕගන්ස් ශරීර අභ්‍යන්තර ඉන්ද්‍රියන් ඇක්ටිව් කරගන්නවා. මේ ටික කරන්න මම හිතන්නේ විනාඩි 15ක්වත් යනවා කියලා. ඉතින් ඒ ටික නම් කරන්න පුළුවන්. හැබැයි ඒ මොනවා කරන්නත් අර පන්තිය ගිහිල්ලා ටිකක් මාසයක් දෙකක් ඉගෙනගෙන තමන්ගේ එක හරියට ඔලුවට දාගත්තට පස්සේ හිමින් ගෙදර ප්‍රැක්ටිස් කරන්න. එහෙම තමයි. ඒ තුන විතරක්වත්. ඒ තුල විතරක්වත් අපි අපේ ව්‍යායාමය සිද්ධ කරන්න ඕනේ. නැත්නම් කිසිම ප්‍රතිඵලයක් ලබා ගන්නට හම්බ වෙන්නේ නැහැ. නිකන් සාමාන්‍යයෙන් අපි ඔය පුංචි කාලේ පන්ති ගියා වගේ වෙනවා. එහෙම තමයි වෙන්නේ. මොකද පන්තියට ගියා වැඩ කටයුතු කෙරුවා ඉගෙනුවා ඊට පස්සේ පොත පැත්තකින් දාලා
සාමාන්‍ය සුපුරුදු විදිහට ඉඳලා පහුවදාට ආයෙ පන්තියට යනවා. ඔහොම තමයි අපි සමහර අපි සහ සමහර කට්ටිය පන්ති ගියේ. ඉතින් ඒ නිසා එහෙම හරියන්නේ නැහැ මේ දේවල් කරන්නට. කළ යුත්තේ ඒ දේවල් දිගටම කන්ටිනියු කරගෙන යන්නට අවශ්‍ය. එහෙම වුණොත් තමයි අපිට ප්‍රතිඵල ලබා ගන්නට පුළුවන් වෙන්නේ. අපි තව කාරණාවක් කතා කරන්න ඕනේ නයන, විශේෂයෙන්ම මේ දැන් මේ යෝග ව්‍යායාම කරනකොට මේ එක කාරණාවන් සිද්ධ කරගෙන යනකොට යම්කිසි රෝග තත්ත්වයක් මතු වුණොත් එහෙම අපි හිතමු ක්ෂණිකව අපේ හෘදයාබාධයක් වගේ ඇති වුණොත්, එහෙම නැත්නම් ඒ කාර්ය කරගෙන යනකොට ධනෙ සමාරුවක් ඇති වුණොත්, කිසියම් අපහසුතාවයක් ඇති වුණොත් අපි මොකද්ද කරන්නේ? ඒක ඒ මොහොතේම නතර කරනවද නැත්නම් ඒ සඳහා ඒ අපහසුතාවයේ මගහරවා ගන්නට යම් උපක්‍රමයන් තියෙනවද? මොකද දැන් අපි ඕනම වැඩක් කරගෙන යනකොට අපිට ක්ෂණිකව යම් අපහසුතාවයන් නැති වෙන්නට පුළුවන් නිසා අනිවාර්යයෙන් මේ මොහොතේම නතර කරන්න ඕනේ. විශේෂයෙන් ඔය අපි සූර්ය නමස්කාරය වගේ කරනකොට Taman දැනගන්න ඕනේ Tamanට මොකද්ද තියෙන ලෙඩේ කියලා. එහෙම නැතුව දැන් අධික රුධිර පීඩන තියෙන හැම වේගෙන් කරන්න හොඳ නැහැ. හැබැයි ධනිස වේදනාවක් ආවොත්, අපහසුතාවක් ආවොත් කිසි ප්‍රශ්නයක් නැහැ, නතර කරන්න. හිමින් සවාසනේ පොළවේ වැතිරිලා හොඳට උදරේ පිම්මෙන්න හුස්ම ගන්න පිට කරන්න. හොඳට රිලැක්ස් වෙන්න. එතනින් එහාට කිසිම ව්‍යායාමයක් කරන්න එපා. ඒ මොහොතේම නතර කළ යුතුයි ඒක. නැත්තං වැඩේ දරුණු පුළුවන් අපි සාමාන්‍ය වචන කියන විදිහට. හොඳයි, අපි අවසාන වශයෙන් ඔබතුමීට යම් කාරණාවක් කියන්න තිබෙනවා නම් දැන් අවස්ථාව තිබෙනවා අපේ රිලැක්ස් ටීවී ප්‍රේක්ෂක ජනතාව වෙත. ඔව්, රිලැක්ස් ටීවී ඇත්තටම මේ කාර්ය මණ්ඩලය ඔබ වෙනුවෙන්මයි මේ යෝගා වැඩසටහන කරගෙන යන්නේ. ඉතින් අපහසු අය පන්තිකට සහභාගී වෙන්න බැරි අය කමක් නැහැ. කිසි ප්‍රශ්නයක් නැහැ. ටීවී එක ඉස්සරහා ඉඳගෙන හිමින් සැරේ මේ ව්‍යායාම කරන්න. මොකද නොකර ඉන්නවට වඩා කරන එක හොඳයි. පොඩ්ඩක් හරි මොන හරි වගේ ළඟකට ඒ ව්‍යායාමයක් ලැබෙනවනේ. ඒක නිසා අපහසු නම් ව්‍යායාම ටික මේ රිලැක්ස් ටීවී බලාගෙන කරන්න. මේකත් සමග එකතු වෙන්න. අපි නිරන්තරයෙන් ඔයගොල්ලන්ව දැනුවත් කරනවා. මාධව සහ මේ ආයතනය හැමෝම එකතු වෙලා අපි දිගටම මේ වැඩසටහන කරගෙන යනවා. ඒක නිසා නිවැරදිව යෝග ව්‍යායාම කරන්න අපි පුරුදු වෙමු. හොඳයි, රිලැක්ස් ටීවී අපි අද දවසේදී වැඩසටහන හමාර කරන්නට සූදානම්. ඔබට මතක් කරනවා ඔබ අද දවසේදී මේ ප්‍රායෝගික ක්‍රියාකාරකම් එක්ක සම්බන්ධ වෙලා ඔබ ඒ දේවල් අත්හදා බලලා ඔබට යම්කිසි ගැටලුවක්, ඒ වගේම ඔබට යම්කිසි ඒ පිළිබඳව යෝජනාවක් තිබෙනවා නම් අපිට ලියලෙවන්න තිරේ දිස්වන ලිපිනයට. ඒ වගේම ප්‍රශ්නයක් තිබෙනවා නම් මේ අද දවසේ වැඩසටහන පිළිබඳව, ඒ කියන්නේ මේ යෝග පිළිබඳව ඔබට යම්කිසි ගැටලුවක් තිබෙනවා නම්, ඒ වගේම ඔබට යෝජනාවක් තිබෙනවා නම්, ඒ වගේම ඔබට චෝදනාවක් තිබෙනවා නම් තිරේ දිස්වන දුරකථන අංකයට කතා කරන්න. අපේ කාර්ය මණ්ඩලය අපි සූදානම් ඔබ වෙනුවෙන් ඒ සියලු ගැටලු ප්‍රශ්නවලට පිළිතුරු ලබා දෙන්නට, निराකරණය කරලා දෙන්නට. මොකද අපි සූදානම් වෙන්නේ ජීවිතය රිලැක්ස් කරන්නට. ඒ නිසා ඔබේ ප්‍රශ්නය, ඔබේ ගැටලුව අප වෙත යොමු කරන්න. අපි ඔබ වෙනුවෙන් ඔබේ ලයිෆ් එක රිලැක්ස් කරන්නට අපි නිරන්තරයෙන් කටයුතු කරනවා කියන එක මතක් කරනවා. ඒ වගේම ඔබට බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා අද දවසේදී පුරා හෝරා එකමාරක් අපිත් එක්ක රැඳී සිටමින් ඔබේ ජීවිතය සාර්ථක කරගන්නට, යෝග තුලින් ඔබේ ජීවිතය නිරෝගී කරගන්නට අවශ්‍ය කරන මඟ පෙන්වීම ඔබ ලබා ගත්තාට, ඒ වගේම අද දවසේදී ඔබට ගුරුහරුකම් ලබා දෙන්නට, ඇගේ දැනුම නිර්ලෝභීව ශ්‍රී ලංකාව වෙත ලබා දෙන්නට අද දවසේ රිලැක්ස් ටීවී මැදිරියට පැමිණි ධරණී යෝග ආයතනයේ අධිපතිනි නයනා ඔබට බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම නිරෝගී ජීවිතයක් ඔබටත් ප්‍රාර්ථනා කරනවා. ආයුබෝවන් මාධව, තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි. ඒ වගේම ඔබටත් නිරෝගී යහපත් වාසනාවන්ත දවසක්, සතියක් ලැබෙන්නට කියලා රිලැක්ස් ටීවී අපි හැමෝම ප්‍රාර්ථනා කරනවා.